अति गौरवनीय नुअर खलाविये प्रधान संघनायक रुवन्वेली महाशय चैत्यरामाधिपति अति पूजनीय गौरवनीय पल्लेगम हेमरत्न नायक माहिमपाणन वहन्से अतुलु मे महा पिंकमट वेडमकोट वदाल पूजनीय वंदनीय महा संघरत्ने नवसराय अद मे तुन लोकेम तियन पूजनीयम चैत्यराजानन वहन्से सुदो सुदुएन लक्ष संख्यात सदहवतुंगे साधु नदीं देव बंबुन समग अकनिता बंबलव दक्वाम साधु कार दिमिं मे महाशय पुदन दवसक अपि हेमदे नाम अपे बुदुरजानन वहन्से वेनुएन मे महाशय वंदना पिंकम संविधाने करे अप्रमाण सद्धावे अपि दन्नवा मे लंकावे सदहवत पिरिस थामत तुनुरुवंगेन अप्रमाण सद्धाव ऐति लक्ष संख्यात सदहवतुं मे लक् भूमिय तुल थामत जीवत् वेनवा वेड सिटिनो ए निसा तमयि मे तरन् सदहवतुं पिरिसक् अद सलपतल मलुव वेलि मलुव एलिय सुदो सुदुएं पिरिला इतिरिला गिहिल्ला मे महा पिंकमत् एक्क एकतु वेन्ने पिंगतुनी रुवन्वेली महाशय कियन्ने अपिट चैत्यक् वगे पेवुनट मे उतुम चैत्य राजानन् वहन्से निर्माणी वेन्ने रज्जुरु अंगे तियन ए राज इरुदिय ए वगेम देविवरुंगे तियन दिव्यमे तेजहानु भावे दिव्य इरुदिय एदा वेड हिटिय महारहतन् वहन्सेलागे ए उतुम अधिष्ठान प्रातिहारयन् समगम बुदुरजानन् वहन्सेगे बुद्ध अधिष्ठान कियन मे सियल्ल एकतु वेच्च लोक पूजित निर्माणयक् तमयि रुवन्वेली महाशय एदा देवानम्पियतिस्स रज्जुरुवन्ट इस्सल्लाम आसाव ऐति उने मे महाशय इदि करन्न हैबै मिहिंदु महारहतन् वहन्सेक वेलक्कुवा मिहिंदु महारहतन् वहन्से कियनवा रजतुमनि ओब एकट सुदुस्स नेमेयि पेरुं पुरागन यन असंख्येय कोत कल्प लक्ष्यक् पारमी पुरागन यन महा पिंवंत केने अनागते उबे मुनुपुरे खैटियेट पहल वेला मे महा चैत्य इदिकरन्न पेरुं पुरागने नवा ए उतुम दुटुगमनु रजतुमा महा पिंवंत असंख्येय कोत कल्प लक्ष्यक् पारमी पुरन अगसव तनतुरक् प्रार्थना करगिन पेरुं पुरन ए पिंवत् बोधिसत्वयन् वहन्सेगे पुण्य बलयत् मे महाशय गोडनगन्न उपकार वुना ए वगेमै मे महाशय इदिकरन्ने कोहोमद कियला एदा दुटुगमनु रज्जुरु कल्पना कर कर इदिद्दी तमंगे शेषतट अरग्गत्त देवताव मे पणविडे अरगिन गिये सक्रदेवियन्ट ए मोहते सक्रदेवियन् देव सभाव रेस करला विश्वकर्म देवियन्ट पैवरुवा मे महाशयट अवश्य गडोल ए वगेम रान्रिदी मुतुमैनी कादी सियलु देवल सपयन्न कियला अनुराधपुर उतुरु गव गणनावक् दुर महा वनांतरयक् पिरेन्न विश्वकर्म देवियन् मे महाशयट गडोल मवनो मे महाशय कथाव अहगिन यनकोट कियवनकोट देवियन्गे देवानुभावय मे महाशय इदिकरन्न देवियन् मोनतरं उपकार कराद कियला अपिट अदहगन्नवत् पुलुवन् देयक् नेवेयि ए वगेमै एदा वेड हिटिय महारहतन् वहन्सेला एदा दुटुगमनु रज्जुरुवन्ट मे महाशय इदिकरन्न सियलु सलसुन् लबा दुन्नी इन्द्रगुप्त कियन महारहतन् वहन्से कुणहन्से एदा वेड हिटिय लक्ष संख्यात महारहतन् वहन्सेला अतर पंच अभिज्ञा ऐति ए वगेम महा इरुदि बल संपन्न ऐति महारहतन् वहन्से नमक् तमयि इन्द्रगुप्त महारहतन् वहन्से कुणहन्से तमयि रज्जुरुवन्ट सियलु सलसुन् लबा दुन्नी ए वगेमै सिद्धार्थ कियन महारहतन् वहन्से मे महाशय इदिवेन भूमिय वटा सक्मन् करला सीमाव लकुनु करला दुन्ना रज्जुरुवन्ट मेन्न मे सीमावट मे विदिह चैत्यक् इदि करन्न महा इरुदि बल संपन्न सोनुत्तर महारहतन् वहन्से नागलोकयट गिहिल्ला एदा ना रजवरु वेंदुम पिदुम करपु ड्रोनयक् धातुन् वहन्सेला सहित धातु करंडुव इरुदियेन् अरगिन आवा
මේ මහා සෑය නිර්මාණය කරලා ධාතු තැම්පත් කරන වෙලාවේ මාර බලපෑම යටපත් වෙන විදිහට ඉන්ද්‍රගුප්ත මහරහතන් වහන්සේ මේ සක්වලට ඉහලින් ලෝහමේ ආවරණයක් ඉරදීෙන් පහළ කරා කියලා ඉතිහාසෙ තියෙනවා. අපිට පේනවා මේ මහරහතන් වහන්සේලාගේ ඉරදී බලය මොනතරම් මේ මහා සෑය ඉදි කරන්න එදා යොදාගත්තද. ඒ නිසා එවැනි උතුම් මහරහතන් වහන්සේලාගේ ඉරදීමේ ආනුභාවය දෙවියන්ගේ දේවානුභාවය රජතුමාගේ මහා පුණ්‍ය ශක්තිය එකතු වෙච්ච අද තුන් ලෝකයේම තියෙන වැඩිපුරම ධාතුන් වහන්සේලා වැඩ ඉන්න ඒ ඩ්‍රෝනියක් ධාතුන් වහන්සේලා අහසේ බුදුරුව මවාගෙන යමා මහ පෙළහර පාපු පිම්බිමේ අපි මේ සාදුකාර දෙමින් මේ වැඩ සිටින්නේ. පිංගතුනි එදා අපේ මිහිඳු මහරහතන් වහන්සේ මේ පුණ්‍ය භූමියේ මහා සෑය ඉදිවෙන තැන එදා ගහක් යට විවේකීව වැඩ ඉන්නවා. දේවානම්පියතිස්ස රජුරෝ සපුමල් වට්ටියක් අරගෙන ආවා මිහිඳු මහරහතන් වහන්සේට පූජා කරන්න. මේ මල් වට්ටිය අතින් පිළිගත් මිහිඳු මහරහතන් වහන්සේ රජුරවට දුන රජතුමනි මේ මල් ටික මේ මහ පොළොවට හින්න. රජතුමා මල් ටික හිිනකොට පොළොව ගිගුරුන් දෙමින් කම්පා වෙන්න පටන් ගත්තා. රජුරුවන්ගේ ඇඟ කිලි පොලාගෙන ගියා. අනේ ස්වාමිනී ඇයි මේ මල් හිිනකොට පොළොව කම්පා වෙන්නේ ඇයි කියලා ඇහුවා. එතකොට කියා හිටියා රජතුමනි ඔබ මේ මල් ලිහපු භූමිය කකුසඳ බුදුරජාණන් වහන්සේ 40,000ක් මහරහතන් වහන්සේලා සමග සමාපත්තියෙන් වැඩ හිටිය භූමියක්. කෝණාගමන බුදුරජාණන් වහන්සේ දා මණ්ඩදීප ඕජදීප ඔය නංගුලින් තමයි අපේ රට පෙර කකුසඳ කෝණාගමන බුද්ධ ශාසනවල අඳුන්වලා තියෙන්නේ. කෝණාගමන බුදුරජාණන් වහන්සේ 30,000ක් මහරහතන් වහන්සේලා සමග මේ භූමියේම සමාපත්තියෙන් වැඩ ඉඳලා තියෙනවා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ දා මේ ලක් භූමියට වැඩම කරලා 20,000ක් මහරහතන් වහන්සේලා එක්ක මෙතනම රජතුමනි සමාපත්තියෙන් වැඩ හිටියා. අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ තුන්වෙනි වතාවේ කැලණියට වැඩම කරපු ගමනේ 500ක් මහරහතන් වහන්සේලා සමග මේ මහා සෑය ඉදිවෙන මේ පුණ්‍ය භූමියේ සමාපත්තියෙන් වැඩ හිටියා. රජතුමනි මේ මහා භද්‍රකල්පයේ පහළ වෙච්ච කකුසඳ කෝණාගමන කාශ්‍යප ගෞතම කියන සිව් බුදුවරුම සමාපත්තියෙන් වැඩ හිටිය භූමියක් මේ ඔබ මල්ලිහින්නේ. මේ භූමියේ අනාගතයේ ලෝක පූජිත මහා සෑයක් නිර්මාණය වෙනවා. තුන් ලෝකයේම දෙව් බමුන්ගේ වන්දනා ලබන බුදුරජාණන් වහන්සේගේ ඩ්‍රෝනියක් ධාතුන් වහන්සේලා තැන්පත් වෙන මහා සෑය මෙතන ඉදිවෙනවා. ඒකයි කිව පොළොව කම්පා වුණේ. දේවානම්පියතිස්ස රජුරෝයේ මොහොතේම බිම දිගා වෙලා මිහිඳු මහරහතන් වහන්සේට වන්දනා කරා. අනේ ස්වාමිනී ඔබ වහන්සේ මට උපදෙස් දෙන්න මම මේ මහා සෑය ඉදි කරන්නම් කීවා. එතකොට රජතුමාට මිහිඳු මහරහතන් වහන්සේ කියනවා රජතුමනි ඔබ ඒකට සුදුස්සන් නෙමෙයි. අසංකේයකුත් කල්පලක්ෂයක් පාරමී පුරාගෙන යන මෛත්‍රී බුද්ධ ශාසනයේ දකුණත් සව් පදවියට පත්වෙන මහා පින්වන්ත කෙනෙක්. ඔබේ මොනුපුරෙක් හැටිය අනාගතයේ රජකම් කරනවා මේ රට එක්සේ සත් කරගෙන. එදාට ඒ දුටු ගැමුණු නමින් රජකම් කරන මේ මහා පින්වන්ත රජ්ජුරුව මේ භූමියේ මේ මහා සෑය ඉදි කරනවා කියව. ඒ වෙලාවේ දේවානම්පියතිස්ස රජ්ජුරුව කියනවා ස්වාමීනි මම ඉදි කරා හා සමානයි මගේ මුණුබුරෙක් මේ මහා සෑය ඉදි කරනවා නම් ඒ පින මමත් අනුමෝදන් වෙනවා. මම මොකක්ද ඇහුව කළ යුත්තේ? මිහිඳු මහරහතන් වහන්සේ කියනවා රජතුමනි ඔබ සෙල් ටැඹක මේ සියලු තොරතුරු සටහන් කරලා මේ භූමියේ සෙල් ටැඹක් පිහිටවන්න. රත්තරම් පත්තීරුවල මේ තොරතුරු ලියලා තියන් අනාගතයේ දුටු ගැමු රජුරවන්ට ඒව හොයාගෙන මේ මහා සෑය ඉදි කරන්න. එදා ඒ දේවානම්පියතිස්ස රජුරෝ පිහිටවපු සෙල් ටැඹ අදත් ස්වර්ණමාලී සෑයට ඇතුල් වෙන උතුරු දොරටුව අභියස පිහිටලා තියෙනවා. ඒ නිසා පින්වතුනි එදා දේවානම්පියතිස්ස රජුරෝ සෙල් ටැඹක මේ සියලු තොරතුරු සටහන් කරා. රත්තරම් පත්තීරුවල මේ තොරතුරු ලියලා කරඬුවල මාලිගාවේ ආරක්ෂිත තැන්වල තියලා තිබ්බා. පින්වතුනි දුටු ගැමුණු රජුරෝ මේ රට එක්සේ සත් කරේ මාගේ මේ ව්‍යායාමයේ හුදෙක් රජ සැප පිණිස නොව බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසාමයි කියන එකම චේතනාව මුල් කරගෙන.
නළලේ බැඳගත්තේ බුද්ධෝ තිලෝක සරණෝ බුද්ධෝ සූර්යෝ තමෝනුදෝ ඒවන්තං සරණං කේමං බුද්ධෝ මේ සරණං වරං ගච්ඡාමි සරණං බුද්ධං නත්ති මහියං බයං සදා ඔය විදිහට බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන්ගේ ගුණ ඇතුළත් ගාථා තුනක් රන්පත් තීරුවල ලියාගෙන ජටාවේ නළලි බැඳගත්තා සර්වඥ ධාතුන් වහන්සේලා ජයකොන්තේ තැම්පත් කරගෙන ධාතු කරඬුවක් රැගෙන යනවා වගේ මහා සංඝ පිරිස 500ක් තිස්ස මහරහමී ඉඳන් දුටුගැමුණු රජතුමාගේ මේ රට එක්සේ සත් කරන පුණ්‍ය කර්මයට පෙර ගමන් වැඩියා මේ විදිහට වඩින රජුරෝ මගදී දැක්ක යන්නේ රට එක්සේ සත් කරත් හැබැයි මයංගනීට යනකොට මයංගන සෑයේ ගරා වැටිලා සියලු දෙනා එකතු කරගෙන මේ මහා චෛත්‍ය ඉදි කරා මේ විදිහට ඇවිල්ලා මේ රටම එක්සේ සත් කරපු දුටුගැමුණු රජතුමා පළවෙනියටම කරේ යුද ජයග්‍රහණේ පෙරමුණේ අරගෙන ගිය ජයකොන්තේ නිදන් කරලා මිරිස වැටි චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කෙරෙව්වා ඒ වගේමයි මහා සංඝ පිරිස ලක්ෂ ගණන් මහා රහතන් වහන්සේලා මහා සංඝයා මහමෙවුනා උයනට රැස් කරලා කියනවා ස්වාමීනි යුද්ධ නිසා බොහෝ කාලයක් ඇතිවෙච්ච කරදර නිසා ඔබ වහන්සේලාට කරදර පීඩා ඇති වෙන්නේ නැති ඔබ වහන්සේලාට හරියට පෝය කර්ම විනය කර්ම කරගන්න බැරි වෙන්නේ නැති මම ඔබ වහන්සේලාට දිව්‍ය මාලිකාවක් වගේ පෝයගයක් කරනවා මට සුදුසු සැලැස්මක් ගෙනත් දෙන්න එදා 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේලා අට නමක් තවුතිසා දෙව්ලොවට වැඩම කරලා බීරණී කියන දිව්‍යාංගනාවට පහළ වෙච්ච දොළොස් යොදුනක් විශාල නව මහල් දිව්‍ය ප්‍රාසාදී සැලැස්ම රජුරවන්ට ගෙනත් දුන්න රජතුමනි මෙන්න මේ සැලැස්මට අනුව පෝයගයක් අපිට කරලා දෙන්න එදා ඒ දිව්‍ය විමානයක් වගේ නව මහල් දිව්‍ය ප්‍රාසාදී සැලැස්මට අනුව තමයි ලෝවා මහා පාය කරවලා සංඝයාට පෝයගයක් හදලා පූජා කරේ මේ මහා පින්වන්ත රජුරෝ මේ කටයුතු සිදු කරපු රජුරෝ ලක්ෂයක් වියදම් කරලා මහා බෝධීන් වහන්සේට ජයශ්‍රී මහා බෝධීන් වහන්සේට බෝධි පූජාවක් තැබුවා මේ බෝධි පූජාව තියලා බොහොම සතුටෙන් මේ මහමෙවුනා උයනේ ඇවිදගෙන යනකොට රජුරුවන්ගේ අමාත්‍යවරයෙක්ගේ නෙත කැටුනා එදා අර සෙල් ටැඹ කියවලා බැලුවා දුටුගැමුණු නම් රජ කෙනෙක් රට එක්සේ සත් කරලා මේ භූමියේ මහා සෑයක් ඉදි කරනවා අනේ අපේ රජුරුව ගැන නේද මේ මිහිඳු මහරහතන් වහන්සේගේ කියමනක් අතීත රජකම් කරපු දේවානම්පියතිස්ස රජුරුව මේ සෙල් ටැඹේ ලියලා තියෙනවා රජතුමා ඇවිල්ලා බැලුවා පුදුමාකාර සතුටක් රජතුමා මේ තොරතුරු දැනගෙන එදා ගිහිල්ලා අර රන් පත්තිරු හොයාගත්තා මේවත් කියවලා බලනකොට මේ තොරතුර දැන් රජුරුවන්ගේ හිතේ මැවෙන්නේ මේ මහා සෑය එදා නිදා ගන්න ගියාට දුටුගැමුණු රජුරුවන්ට නිින්ද යන්නේ නැහැ හීනෙන් පවා මහා සෑය දකිනවා කල්පනා කරා යුද්ධයක් කරලා අවසන් වුණා විතරයි මං කොහොමද මේ සා විශාල චෛත්‍යයක් හදන්නේ මේ මිනිස්සුන්ට කරදර කරන්නේ කොහොමද අය බදු අය කරන්න වෙයිද මිනිස්සු ලව්ව ගඩොල් කප්පුවන්නේ කොහොමද රජතුමා හිතන සිතුවිල්ල පවා දෙවියන්ට දැනෙනවා රජුරුවන්ගේ ශේෂත්වයට අරක් ගත්ත දිව්‍යාංගනාවක් ඒ සැනින් මේ පණවිඩේ අරගෙන ගියා ශක්‍ර දෙවියන් ළඟට එදා ශක්‍ර දෙවියන් දේව සභාව රැස් කරලා දෙවිවරුන්ට කියනවා ලංකා භූමිය තුල දුටුගැමුණු නම් රජ කෙනෙක් මහා සෑයක් ඉදි කරන්න සූදානම් වෙනවා මේක බුද්ධ අදිෂ්ඨානයක් ඒ නිසා අපි උදව් කළ යුතුයි විශ්වකර්ම දෙවියන්ට පැවරුවා මේ මහා සෑයට අවශ්‍ය ගඩොල් රන් රිදී මුතුමැණික් සියල්ල මවන්න කියලා විශ්වකර්ම දෙවියන්ට තමයි පැවරුවේ පින්වතුනි මේ ගැන සඳහන් වෙනවා අනුරාධපුරේ උතුරු දිග ගම්බීර නදී අසල විශ්වකර්ම දෙවියන් මහ වනාන්තරයක් පිරෙන්න ගඩොල් මවනවා උදේ වැද්දෙක් යනවා දඩේමි ඒ වනාන්තරයට අධිග්‍රහිත දේවතාවක් තලගොයික් වගේ වෙස් මවාගෙන වැද්දා ඉදිරියෙන් පෙනිලා පැනලා ගියා වැද්දා පන්නගෙන යනකොට දුවගෙන ගියේ ගඩොල් ගොඩ අස්සට අතුරුදහන් වුණා ඔහුට පෙන්නුවා මේ ගඩොල් ගොඩ මේ වැද්දාට අදහ ගන්න පුළුවන් කමක් නැහැ ඇවිල්ලා රජතුමාට කිව්වා රජතුමා මහා සෑයක් හදන්න හිතන බව රටවැසියෝ සිහි කරනවා මං අහලා තිබුණා
අන්න මහ වනාන්තරයක් පිරෙන්න ගඩොල් රජ්ජුරෝ ගිහින් බලලා සාදුකාර දීලා මේ ගඩොල් ගොඩේ ආරක්ෂාවට පණවිඩේ කියපු පුද්ගලයාම පත් කර ආරක්ෂා කරන්න. ඒ වගේමයි ඊසාන දිග 3 යොදුනක් දුර 12 තිරියක් භූමියේ වියතක් පමණ උසට මිනිස්සු කුඹුරු වලට යනකොට තියෙන ගොයන් නෙමෙයි රත්තරන් බීජ. රත්තරන් බීජ පොළවේ මතුවලා තිබුණා. මහා ආශ්චර්යයක්. මේ රන් බීජ සියල්ල මේ මහා සෑය වෙනුවෙන් රජුරෝ යොදාගත්තා. තඹ විට දනව්වේ තඹ පහළ වුණා. වෙල් වලට යනකොට මිනිස්සු කුඹුරු කොටන්න අඟල් ගණන් පස් නෙමෙයි තියෙන්නේ තඹ වෙල් වලින් පහළ වෙලා. දකුණු දිග යොදුන් 8ක් ගිය තැන ලෙනක මිනිස්සු ගිහිල්ලා බලනකොට ගල් ලෙන ඇතුළ පිරෙන්නම රිදී පහළ වෙලා. ඒ වගේමයි සමන් වැවගම ආශ්‍රිත කුරුවින්ද පාෂාණ කියලා විශාල මැණික් වර්ග පොළොවෙන් පහළ වෙලා තිබුණා. උදේ මිනිස්සු මුහුදු යන්න යන පිරිස මුහුදු අයිනට යනකොට මුහුදෙන් ගොඩ ගහලා වෙරළ දිගට මුතු මැණික් සක් ශිලා වෙරළු මිනි ආදී මහා වටිනා මැණික් වර්ග මුහුදෙන් ගොඩ ගහලා මේ සියල්ල මහා සෑය වෙනුවෙන්ම යොදා ගත්තා. මිරිස් ගල් තරම් විශාල මැණික් වර්ග 4ක් පොළොවෙන් පහළ වෙනවා. ඉතාම දීප්තියක් විහිදෙන චන්ද්‍රකාන්ති පාෂාණ වගේ මේ මැණික් ගල් 4න් තමයි මේ ධාතු ගර්භයේ 4 කුණ මුළු ධාතු ගර්භයේ මාලෝකමත් වෙලා තියෙන්නේ අදටත්. පිංගතුනි එදා විශ්වකර්ම දෙවියන් ඇතුළු දිව්‍ය පිරිස මේ විදිහට මේ මහා සෑයට අවශ්‍ය සියලු දේවල් නිර්මාණය කරලා පහළ කරලා දෙද්දී රජතුමාට දැන් චෛත්‍ය ඉදි කරන්න අවශ්‍ය උපකරණ සියල්ල දැන් දෙවියන්ගේ දේවානුභාවයෙන් ලැබෙනවා. රජතුමා ආවා මේ මහා සෑය ඉදි කරන භූමියට. හැබැයි මේ මහා සෑය ඉදි කරන භූමියේ විශාල රන් තෙලඹු ගසක්. රජතුමා මේ රටේ එක්සේසත් කරපු රජුරෝ ආපු ගමන් ගහ කැපුවේ නැහැ. රජුරෝ බැලුවා මේ ගහට අධිග්‍රෝහිත දෙවිවරු ඉන්නවද? බලනකොට දිව්‍යාංගනාවක් විමාන කරගත්ත ගහක්. රජතුමා ඉල්ලීමක් කරා මේ විමානෙන් බැහැලා යන්න. මම මෙතන මහා සෑයක් ඉදි කරනවා. දෙව්දුව කැමති වුණේ නැහැ. දෙවනි වතාවටත් රජුරෝ ඉල්ලීමක් කරා මම මෙතන මහා සෑයක් ඉදි කරනවා. ඒ නිසා වෙනත් විමානයකට යන්න මට මේ ගහ ඉවත් කරන්න ඕනේ. ඒත් කැමති වුණේ නැහැ. අවසානයේ රජතුමා කියනවා දෙව්දුව ඔබ මේ මහා සෑය ඉදි කරන පින ඔබ අනුමෝදන් වෙන්න. මේ තුන් ලෝකෙටම යහපත උදා කරපු බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මේ මහා සෑය ඉදි කරන්න. ඔබ මේ විමානේ අතහැරලා මේ පරිත්‍යාගය කරන්න. එතකොට දෙව්දුව දිව්‍ය ස්වරූපෙම පෙනී ඉඳලා අහසේ ඉඳන් කියනවා හරි රජතුමනි මම මේ විමානේ අතහැරලා වෙන විමානයකට යනවා. හැබැයි ඔබ මට එක පොරොන්දුවක් වෙන්න. මේ ඉදි කරන මහා සෑය මගේ නමෙන් හඳුන්වන්න. රජතුමා ඇහුවා මොකද්ද දෙව්දුවගේ නම? මම තමයි කිව්වා ස්වර්ණමාලි දෙව්දුව. රජතුමා සාදුකාර දීලා කිව්වා එහෙමනම් මේ භූමියේ ඉදි කරන චෛත්‍ය ස්වර්ණමාලි මහා සෑය බවට පත් වෙනවා කියලා. දෙව්දුව සාදුකාර දීදී රන් තෙලඹු ගසෙන් විමානෙන් බැස ගියා මේ මහා සෑය ඉදි කරන්න. පිංගතුනි ඔය විදිහට තමයි එදා දොටුගැමුණු රජ්ජුරුවෝ රන් තෙලඹු ගහ ඉවත් කරලා මේ මහා සෑය ඉදි කරන්න පසුබිම සකස් කරේ. මේ චෛත්‍ය ඉදිවන භූමියේ පිහිටි සෙල් ටැඹ ඉවත් කරලා උතුරු දොරටුව අභියස පිහිටෙව්වා. එදා මේ විදිහට පොළොව සකස් කරන්න කටයුතු සියල්ල දැන් සංවිධානය කරලා ඉවරයි. මහරහතන් වහන්සේලා එකතු කරා ලක්ෂ ගණන් මහරහතන් වහන්සේලා මේ භූමියට රැස් කරලා උන්වහන්සේලාට දැනුම් දුන්නා ස්වාමීනි වෙසක් පුන් පොහෝ දවසේ සුදුසු මොහොතක මේ මහා සෑය ඉදි කරන්න කටයුතු සූදානම් කරමු. එදා මහරහතන් වහන්සේලා කියනවා රජතුමනි මේ මහා සෑය ඉදි කිරීමට වෙනම මොහොතක් තියෙනවා. ඒ තමයි වෙසක් පුන් පොහෝ දවසේ වීසා කියන නැකත. වෙසක් පුන් පොහෝ දවසට යෙදෙන වීසා නැකතින් මහා සෑය ඉදි කරන්න පොළව සකස් කරන්න ආරම්භ කරමු. එදා රජතුමා ඊට සියලු කටයුතු සංවිධානය කරා. එදා මේ පුණ්‍ය භූමියේ එදා මේ චෛත්‍ය ඉදි කරන්න සූදානම් වෙන වෙලාවේ
මහරහතන් වහන්සේලා එකතු වෙලා මේ ලංකා භූමිය පුරාම වැඩ හිටිය මහරහතුන් ලක්ෂ ගණන් මේ භූමියට වැඩම කරා. පිංගතුනි තූප වංශේ මහා වංශේ සඳහන් වෙනවා කෝටි ගණනක් මහරහතන් වහන්සේලාගේ මේ භූමිය මහරහතුන්ගෙන් පිරීලා ඉතිරිලා ගියා. එදා මේ චෛත්‍යයට මුල් ගල තබන දවසේ පොළව සකස් කරන දවසේ වැඩම කරපු මහරහතන් වහන්සේලා ප්‍රමාණිය ගැන මම ඔබට පුංචි සඳහනක් කරන්නම්. ඒ තමයි රජගහනුවර වේළුවනාරාමේ වැඩ සිටිය ඉන්ද්‍රගුප්ත මහරහතන් වහන්සේ පෙරටු කරගත් 80,000ක් මහරහතන් වහන්සේලා සාදුකාර දෙමින් අහසින් මේ භූමියට වැඩම කරා. ධම්මසේන මහා ඉස්තවීරයන් වහන්සේ පෙරටු කරගත් 60,000ක් මහරහතන් වහන්සේලා බරණැස ඉසිපතනාරාමෙන් මේ භූමියට එදා වැඩම කරා. පියදාසි මහා ඉස්තවීරයන් වහන්සේ ප්‍රධාන කරගත් 60,000ක් මහරහතන් වහන්සේලා සවැත්නුවර ජේතවනාරාමෙන් අහසට පැන නැගලා මේ මහා සෑ මළුවට වැඩම කරා. මහා විහාරවාසී බුද්ධරක්කිත මහා ඉස්තවීරයන් වහන්සේ ප්‍රධාන 18,000ක් මහරහතන් වහන්සේලා විශාලා මහනුවර ඉදන් අහසින් මේ උතුම් සෑ මළුවට එදා වැඩම කරා. ඒ වගේමයි ഘോഷිතාරාම මහා විහාරයේ වැඩ සිටිය ධම්මරක්කිත මහා ඉස්තවීර පාදයානන් වහන්සේ 30,000ක් මහරහතන් වහන්සේලා සමග මේ භූමියට වැඩම කරා. කොසඹෑ නුවර දක්ෂිණගිරි විහාරයේ වැඩ සිටිය මහා ධම්මරක්කිත මහා ඉස්තවීරයන් වහන්සේ 40,000ක් මහරහතන් වහන්සේලා පිරිවරාගෙන අහසින් වැඩම කරා. උදේනි නුවර අශෝකාරාමේ මිත්තින්න කියන මහා ඉස්තවීර පාදයානන් වහන්සේ 160,000ක් මහරහතුන් පිරිවරාගෙන පැලලුක් නුවර ඉඳන් අහසින් මේ භූමියට වැඩම කරා. කාශ්මීර ජනපදයේ වැඩ සිටිය උත්තිය මහා ඉස්තවීරයන් වහන්සේ 260,000ක් මහරහතුන් පිරිවරාගෙන මේ මහා සෑ මළුවට වැඩම කරනවා. ඒ විතරක් නෙමෙයි, අද අපි පර්සියාව කියලා හඳුන්වන්නේ එදා හැඳින්වේ පල්ලව බොග්ග කියන ජනපදය. පලන්දීප විහාරවාසී මහාදේව මහා ඉස්තවීරයන් වහන්සේ 460,000ක් මහරහතුන් පිරිවරාගෙන අහසින් මේ භූමියට වැඩම කරනවා. මහා ධම්මරක්කිත මහරහතන් වහන්සේ 30,000ක් මහරහතන් වහන්සේලා සමග යෝනක පුරයෙන් ඇලෙක්සැන්ඩා නුවර, වින්ද්‍යාවනය ආදී නොයෙක් අද එක එක නම් වලින් හඳුන්වන රටවල්වල එදා වැඩ සිටිය මහරහතන් වහන්සේලා දහස් ගණනින් අහසින් වැඩම කරා. ඒ වගේමයි බුද්ධගයාවේ ජයශ්‍රී මහා බෝධි මණ්ඩලයේ වැඩ සිටිය ඉන්ද්‍රගුප්ත මහා ඉස්තවීරයන් වහන්සේ 80,000ක් මහරහතුන් පිරිවරාගෙන සාදුකාර දෙමින් දුටුගැමුණු රජතුමා මහා සෑයට පොළව සකස් කරන දිනේ මේ මහා සෑ මළුවට එදා වැඩම කරා. මේ විදිහට වැඩම කරපු මහා සංඝ රත්නයට මේ භූමියේ ඉඩකඩ සැකසුනේ මහරහතන් වහන්සේලාගේ 이르දි බලයෙන් කියලා සඳහන් වෙනවා. කෝටි ගණනක් මහරහතුන්ගෙන් මේ භූමියත් පරිසරයත් අහස් කුසත් පිරීලා ඉතිරිලා ගියා. භූමාටු දෙවියන්ගේ පටන් අකනිටා බඹලව දක්වා දෙව් බමුණු සාදුකාර දෙද්දී දුටුගැමුණු රජතුමා මේ මහා සෑයේ ඉදි කරන්න පොළව සකස් කරන්න කටයුතු සූදානම් කරනවා. හැබැයි පින්වතුනි, රජුරෝ බලාපොරොත්තු වුණේ මීට වඩා විශාල චෛත්‍යයක් ඉදි කරන්න. හැබැයි පොළව හදන්න සූදානම් වෙන වෙලාවේ ඉදිරිපත් වුණා සිද්ධාර්ථ කියන 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේ. උන්වහන්සේ කියනවා, රජතුමනි, ඔබ ඔය තරම් විශාල චෛත්‍යයක් ඉදි කරන්න හැදුවොත් ඔබේ ජීවිත කාලය අවසන් වෙන්න පෙර මේ චෛත්‍යයේ වැඩ භාගයක්වත් කරගන්න ලැබෙන්නේ නැහැ. ඒ වගේමයි අනාගතයේ මේ චෛත්‍ය ස්වභාවික විපත් වලින් උපද්‍රව වලින් ආරක්ෂා කරගන්න බැරි වෙනවා. ඒ නිසා මම සීමාව ලකුණු කරන්නම් කියලා රන් කල 8ක්, රිදී කල 8ක්, රන් ගඩොල් 8ක්, රිදී ගඩොල් 8ක් මේ මහා සෑයේ මැද කේන්ද්‍රස්ථානි තබලා රන් කල රිදී කල වටේට තියලා සිද්ධාර්ථ කියන මහරහතන් වහන්සේ සක්මන් කරා මේ සීමාව වටේට ලකුණු කරගෙන ඉන්න. උන්වහන්සේ ගිය ඒ අඩිපාර වටේට තමයි සීමාව ලකුණු කරගත්තේ මේ මහා චෛත්‍ය ඉදි කරන්. එදා මහරහතන් වහන්සේලා 이르දීෙන් මේ සීමාව ලකුණු කරලා දුන්නා චෛත්‍ය ඉදි කරන්. පින්වතුනි,
රියන් හතක් යටට පොළව හැරුවා හාරලා ඉතිහාසෙ තියෙන ඉස්සල්ලාම ගල් තට්ටුවක් පොළව ඇතුලේ ඇතිරුවා ඒ අතර ඉරිතිබල සම්පන්න මහරහතන් වහන්සේලා අහසින් වැඩම කරලා අනෝතත් විලාසල තියෙන නව නීල මැටි ඉරිදීෙන් අරගෙන ඇවිල්ලා ගල් තට්ටුවට උඩින් ඇතිරුවා නව නීල මැටි ඒවා තියෙන හිමාල කඳු මුදුනේ පිහිටි අනෝතත් විලාසල ඒ මැටි උඩින් ආපහු ගල් තට්ටුවක් විරින්ත පාෂාණ තට්ටුවක් ඒ වගේම මැලියම් වර්ගයක් පල සකිරා කියලා හඳුන්වලා තියෙන ඒ කාලේ ඒ මැලියම් තට්ටුවක් ආයෙමත් උඩින් අතුරනවා යකඩ දැල් වැස්මක් එදුවා කියලා සඳහන් වෙනවා ඉදා ඒ වගේමයි ආයෙමත් උඩින් නව නීල මැටි ආයි ගල් තට්ටු ඔය විදිහට රියන් හතක් උසට එනකම්ම මේ මහා සෑය මේ විදිහට සකස් කරලා තමයි මාස දෙකක් ගත වුණා පොළව මට්ටමට අර හාරපු ප්‍රමාණය සකස් කරලා අවසන් කරන්න ඇසලපුන් පොහෝ දවසේ උත්‍රසල කියන නැකතින් තමයි පළවෙනිම රන් ගඩොල දුටු ගැමුණු රජතුමා මේ මහා සෑය වෙනුවෙන් තැම්පත් කරයි පිංගතුනි එදා විශ්වකර්ම දෙවියන් අනුරාධපුර උතුරු ගව් ගණනාවක් දුර මහා කැලයක් පිරෙන්න ගඩොල් මැව්වා දෙවියන් දිව්‍යානු භාවයෙන් දවසින් දවස මහා සෑයට අවශ්‍ය ගඩොල් සියල්ල මේ සෑ මළුවට ලැබෙන්න සැලැස්සුවා කියලා ඉතිහාසෙ සඳහන් වෙනවා ඔබ මේ දකින පේශාවලුළු තුන නෙමෙයි එදා දුටුගැමුණු රජුරෝ මුලින්ම ඉදි කෙරෙව්වේ ඒ පේශාවලුළු තුන අද තියෙන්නේ මේ වගේ නව ගුණයක් යටින් එදා පේශාවලුළු තුන ඉදි කරන්න ගඩොල් දස කෝටියක් වැය වුණා චෛත්‍ය වෙනුවෙන් මුලින්ම පේශාවලුළු තුන ඉදි කරලා අවසන් වෙච්ච රජුරෝ පුදුමාකාර සතුටෙන් සාදුකාර දීලා මාලිගාවට ගිහිල්ලා එදා රාත්‍රී නිදාගත්තා උදේ පාන්දර සේවකෙක් දුවගෙන ඇවිල්ලා කියනවා රජතුමනි හරිම ආශ්චර්යයක් අර පේශාවලුළු තුනම පොළොව මට්ටමට ගිලා බැහැලා රජ්ජුරුව ඇවිල්ලා බැලුවා කමක් නැහැ ආයෙමත් ඔතන ඉඳන් බඳින්න කීවා දෙවනි වතාවටත් ගඩොල් දස කෝටියකින් පේශාවලුළු තුනම ඉදි කරලා අවසන් වෙනකොට ආයෙමත් පොළොව මට්ටමටම ගිලා බැස්සා තුන්වෙනි වතාවෙත් ඒ වගේමයි එක වතාවක් දෙවතාවක් තුන් වතාවක් නොවේ මේ පේශාවලුළු තුන නව වතාවක් ගිලා බැස්සා රජතුමා නමවෙනි වතාවේ මනසින් වැටුණා එදා ලක්ෂ ගණන් මහරහතන් වහන්සේලා රැස් කෙරෙව්වා රැස් කරවල අහනවා ස්වාමීනි මම මේ මහා සෑය ඉදි කරන්නේ අප්‍රමාණ සද්ධාවෙන් මගේ අඩුවක් නිසාද මේ මහා සෑය ඉදි කරන පේශාවලුළු පොළවට ගිලා බහින්නේ ඉරිදි බල සම්පන්න මහරහතන් වහන්සේ නමක් කියනවා රජතුමනි ඒ දේ කරන්නේ අපි කීවා මේ මහා සෑයේ වසර 5000ක් යනතෙක් ධාතු පරිනිර්වාණය වනතෙක් කිසිම ස්වභාවික විපතකින් උපද්‍රවයකට පත් නොවී ආරක්ෂා වීම පිණිස මේ චෛත්‍ය අත්තිවාරම ශක්තිමත් වීම පිණිසයි රහතන් වහන්සේලා ඉරිදි බලෙන් පේශාවලුළු නම වතාවක් පොළවට ගිලා බැස්සෙව්වි රජතුමා සතුටු වෙන්න මේ මහා සෑය දැන් හොඳටම අත්තිවාරම ශක්තිමත් රජුරු ඔතන ඉඳන් පටන් ගන්න කිව ඉතිරි වැඩ ටික පිංගතුනි රුවන්වැලි මහා සෑය අද තියෙන්නේ ගඩොල් දස කෝටිය බැගින් ඉදි කරපු අත්තිවාරම් පේශාවලුළු නමයක් පොළොව ඇතුලේ පිහිටලා ගඩොල් 90 කෝටියක අත්තිවාරමක් මතයි මේ මහා සෑය ඉතිරි පේශාවලුළු තුන ඉදි කරේ ඒ කියන්නේ දසවෙනි පේශාවලුළු තුන තමයි ඔය උඩින් පිහිටලා තියෙන්නේ මේ විදිහට පේශාවලුළු තුන අවසන් වුණාට පස්සේ මේ මහා සෑය ඊළඟට ඉදි කරන්න තිබුණේ ධාතු ගර්භය ඔබට පේනවා චෛත්‍ය මැද තියෙන්නේ ධාතු ගර්භය අපි කියනවා චෛත්‍ය බඳ මේ ධාතු ගර්භය ඉදි කරන්නේ කොහොමද කියලා රජතුමා හිතනකොට සෝන උත්තර කියන සාමණේර මහරහතන් වහන්සේලාට එදා වැඩ හිටිය ඉරිදි බල සම්පන්න මහරහතන් වහන්සේලා පැවරුවා ඔබ වහන්සේලාට බාරයි අහසින් ගිහිල්ලා අන්න හිමාල පර්වත මුදුනේ උතුරු කුරු දිවයිනේ පහළ වෙලා රුවන්වැලි මහා සෑය ධාතු ගර්භයේ වෙනුවෙන් විශාල ගල් පතුරු හයක් තියෙනවා ආලෝකයේ විහිදෙන මේ ටික අරගෙන ඉන්න කිව ඉරිදී උන්වහන්සේලා අහසින් වැඩම කරලා අසූරියනක් උස අසූරියනක් පළල ඇති
දිගෑති ගල් පතුරු හයක් අඟල් 8ක් පමණ ඝනකමින් යුක්ත 8 අඟලක් ඝනකමින් යුක්ත මේ ගල් පතුරු හය අසූරියනක් උසයි කියනවා අසූරියනක් දිග පළල මේ ගල් පර්වත හය ගල් පතුරු හය ඉරුදීන් අරගෙන ආවා ඇවිල්ලා යට අඩිතාල මේක පතුරක් පිහිටෙව්වා හතර කොන හතරක් පිහිටෙව්වා උඩින් පියන වගේ වහන කොටස නැගෙනහිර දොරටුව ළඟ අදිෂ්ඨාන කරා කිසිවෙකුට නොපෙනේවා කියලා ඉරුදීන් සංගවා තැබුවා මෙන්න මේ අසූරියන් උස දිග පළල ඇති පෙට්ටියක් හා සමාන ප්‍රමාණයට මේ සකස් කරපු මේ තුල තමයි ධාතු ගර්භය නිර්මාණය කරේ පින්වතුනි මේ ධර්ම දේශනාවෙන් පස්සේ අපේ පූජනීය ගණේකන්ද හාමුදුරන් වහන්සේගේ චෛත්‍ය වන්දනාවෙන් පසුව රාත්‍රී 9 සිට ඔබට මේ මහා සෑ ධාතු ගර්භයේ අසිරිමත් නිර්මාණය ගැන තවත් ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන්න ලැබෙනවා එදා දුටුගැමුණු රජ්ජුරුව මේ ධාතු ගර්භය නිර්මාණය කරලා අවසන් වෙලා ඩ්‍රෝනයක් 13 වහන්සේලා නාග ලෝකයෙන් සෝනුත්තර මහරහතන් වහන්සේ අරගෙන පැමිණි මේ 13 වහන්සේලා හිස මත තියාගෙන චෛත්‍ය වටා ප්‍රදක්ෂිනා කරලා ධාතු ගර්භයේ තැන්පත් කරන සූදානම් වෙන වෙලාවේ රජතුමාගේ හිසෙන් අහසට පැන නැග්ග 13 වහන්සේලා කරඬුව අහසේ විවෘත වුණා ද්‍රෝණයක් 13 වහන්සේලා අහසට පැන නැගලා බුදුරුව මවාගත්තා. ඒක බුද්ධ අදිෂ්ඨාන අතර මහා අදිෂ්ඨාන පහෙන් පස්වෙනි අදිෂ්ඨානේ හැටියට මහා පරිනිබ්බාන අට කතාවේ සඳහන් වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේ වැඩ සිටිද්දිම කරපු අදිෂ්ඨානයක් ද්‍රෝණයක් 13 වහන්සේලා ලංකා භූමියේ දුටුගැමුණු නම් රජ කෙනෙක් මහා සෑයක් ඉදි කරලා මහා සෑ ධාතු ගර්භයේ තැන්පත් කරන්න සූදානම් වෙන මොහොතේ මේ 13 වහන්සේලා අහසට පැන නැගලා බුදුරුව මවාගෙන යමා මහ පෙළහර පෑමක් සිදු වේවා කියන අදිෂ්ඨානෙ. පින්වතුනි බුදුරජාණන් වහන්සේ නමකට පමණයි යමා මහ පෙළහර පාන්න පුළුවන්කම තියෙන්නේ. ඉරිදිමතුන් අතර අග තැන්පත් මුගලන් මහරහතන් වහන්සේටවත් මොන පෙළහර පෑවත් යමා මහ පෙළහර පාන්න බෑ. බුදුරජාණන් වහන්සේට පමණක් කළ හැකි අසිරිමත්ම ප්‍රාතිහාරය උන්වහන්සේගේ ඩ්‍රෝනයක් 13 වහන්සේලාටත් බුදුරුව මවාගෙන යමා මහ පෙළහර පාන්න පුළුවන් නම් ඒ 13 වහන්සේලා අපිට බුදුරජාණන් වහන්සේ හා සමානයි. ඒ 13 වහන්සේලා තුළ ඒ බුද්ධ ශක්තිය ඒ ආකාරයෙන්ම පවතිනවා. බුද්ධ අදිෂ්ඨානය අදටත් මේ භූමිය තුළ ඒ ආකාරයෙන්ම පවතිනවා. එදා බුදුරජාණන් වහන්සේ අන්‍ය තීර්ථකයන්ගේ මානේ දුරු කරන්න ගන්ධබ්බ රුක්ක මූලයට ඉහළ අහසේ බුදුරුව මවාගෙන ගිනිදැල් විහිදෝමින් ජලධාරා විහිදෝමින් යමා මහ පෙළහර පෑවේ යම්සේද ඒ විදිහටම එදා ද්‍රෝණයක් 13 වහන්සේලා අහසේ බුදුරුව මවාගෙන යමා මහ පෙළහර පාන්නට යෙදුණා රජතුමා සාදුකාර දිදී ලක්ෂ සංඛ්‍යාත සදහැවතුන් මේ ප්‍රාතිහාරි දැකලා සාදුකාර දිදී අප්‍රමාණ සද්ධාවට පත් වුණා බොහෝ පිරිසක් එදා ධාතු පිහිටපු දවසේ 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේලා දේශනා කරපු ධර්මය අහලා මේ සෑ මළුවේ භූමියේම ධර්ම අවබෝධය ලැබුවා පින්වතුනි දුටුගැමුණු රජතුමා මේ මහා සෑයේ ධාතු ගර්භයේ අවසන් කරාට පස්සේ අර සෝන උත්තර කියන මහරහතන් වහන්සේලා උතුරු දොරටුවේ සංගවා තැබූ ගල් පතුර අහසින් අරගෙන ඇවිල්ලා උඩින් පියන වගේ පිහිටවලා මහරහතන් වහන්සේලා සියලු දෙනාම සෑය වටේට අදිෂ්ඨානයක් කරා මේ ගල් පතුරු සියල් කිසිම සිදුරක් නැතුව පෙට්ටියක් මෙන් එකට ඝනව පිහිටාවා කියලා අදිෂ්ඨානයක් කරා. ඒ විදිහට ධාතු ගර්භයේ සකස් කරලා මේ වටේට ගඩොලෙන් ආයමත් ධාතු ගර්භයේ බැඳලා අවසන් කරා. දුටුගැමුණු රජතුමා බොහොම සද්ධාවෙන් මේ චෛත්‍යයේ හතරැස් කොටුවේ වැඩ අවසන් කරා. පින්වතුනි කොත් කැරැල්ලේ වැඩ කරගෙන කරගෙන යනකොට දින දෙක තුනේ යනකොට අනේ දුටුගැමුණු රජ්ජුරුව මරණාසන්න වුණා. එදා ඇඳට වැටිලා එක්තැන් වෙනකොට රජතුමාට මැවි මැවි පේන්නේ මේ මහා සෑයේ දකින්නේ කොහොමද මං සුදෝ සුදුවට දිගාමඩුල්ලේ රජකම් කරපු තිස්ස කුමාරයාව අනුරාධපුරයට කැඳවලා රජකම දුන්නා
මලනුවනි මගේ අසනීපේ ගැන නම් හිත හිතා පසුතැවෙන්නට එපා කීවා. මගේ හුස්ම ටික යන්න පෙර මේ මහා සෑය වැඩ ඉවර කරලා අනේ මල්ලියේ මට මේ මහා සෑය දකින්න සලස්සන්න කීවා. ඒ වෙලාවේ සද්ධාතිස්ස රජුරෝ මේ චෛත්‍යයේ ඉතිරි වැඩ ටික පටන් ගත්තා. කොත් කැරැල්ලේ වැඩ කරගෙන කරගෙන යනකොට දින දෙක තුන යනකොට රජුරෝ තව තවත් අසහද්ධ වෙනවා. දැනගත්ත වැඩ ඉවර කරන්න ලැබෙන එකක් නැහැ. ඉක්මනට ලී දඬු ගෙනහල්ලා වටේට තියලා සන්නාලියන් ලවා සුදු රෙදි සකස් කරවලා මේ චෛත්‍ය බඳ සම්පූර්ණයෙන්ම සුදු රෙද්දෙන් ඇතුවා. ඒ වගේම උඩ කොත් කැරැල්ල සුදු රෙදි යොතලා සුදෝ සුදුවට සකස් කරලා දුඩු ගැමුණු රජුරෝ ළඟට ගිහිල්ලා කියනවා අයියන්ඩිය මහා සෑය වැඩ අවසానයි කීවා. රජුරෝ සාදුකාර දීලා කිව්වා අනේ මාව උස්සගෙන ඵලයල්ල මහා සෑය ළඟට ඇද පිටින්ම උස්සගත් අමාත්‍යවරු පිරිස. රජතුමා උස්සගෙන එනකොට මහා සෑය ඈතට සුදෝ සුදුවට බැබලෙනකොට දුටු ගැමුණු රජුරෝ සාදුකාර දීදී මහා සෑයට බුදුගුණ කිය කිය වන්දනා කරනවා. සෑ මළුවට එක් කරගෙන ආවට පස්සේ කියනවා අනේ මාව ප්‍රදක්ෂිනා කරවන්න. චෛත්‍ය වටේට ඇඳ පිටින්ම උස්සගෙන දුටු ගැමුණු රජුරුවන්ව සෑ මළුවේ ප්‍රදක්ෂිනා කෙරෙව්වා. මළුවේ කෙළවරකින් තැම්පත් කරාට පස්සේ ඇඳ පිටින්ම එක පැත්තකට හැරෙනකොට රජුරුවන්ට පේනවා නවමහල් ප්‍රාසාදය. සංඝයාට හදලා පූජා කරපු නවමහල් ප්‍රාසාදි සාදුකාර දීලා සතුටු වුණා. අමාත්‍යවරයෙක් දුවගෙන දුවගෙන ගිහිල්ලා රජුරුවන්ගේ පින් පොත අරගෙන ආවා. රජතුමා ළඟ වාඩි වෙලා පිටුවෙන් පිටුව පෙරල පෙරල කරපු පින්කම් එකින් එක සිහි කර කර දුන්නා. රජතුමාට පින්කම් සිහි කරනකොට දහස් ගණන් මහරහතන් වහන්සේලා අහසින් සෑ මළුවට වැඩම කරා. දෙවියනුත් අහසේ පිරිලා ඉතිරිලා ගියා. මහරහතන් වහන්සේලා පිරිත් කියනවා ඉදිරියෙන්ම වැඩ ඉන්නේ රජුරුවන්ට මේ රට එක්සේසත් කරන්න උදව් උපකාර කරලා දසමහා යෝධයෝ අතර එදා පැවිදි වෙලා රහත් වෙච්ච තේර පුත්තාබේ මහරහතන් වහන්සේ. ඇතුළු මහරහතන් වහන්සේලා පිරිත් කියනවා. රජතුමා සාදුකාර දිදී මහා සෑය දේශ බලාගෙන පිරිත් අහනවා. හැබැයි රජුරුවන්ට අහසේ ඉඳන් දෙවියන් අඬ ගහනවා. දිව්‍ය රත හයක් අහසේ මැවිලා රජතුමා ඉන්න අපේ දිව්‍ය ලෝකෙට. තවුතිසා දෙවියන් කියනවා අනේ රජුරුවෝ ඉන්න අපේ දිව්‍ය ලෝකෙට. යාම දෙවියන් අඬ ගහනවා අනේ රජුරුවෝ ඉන්න අපි ළඟට. තුසිත දෙවිවරු දන්නවා මේ බෝසතාණන් වහන්සේ මහා පින්වන්ත බෝධිසත්වයෝ තුසිත දෙව්ලොවට එනවා එන්න අපි ළඟට කියලා අඬ ගහනවා. මෙහෙම දෙවියන් අඬ ගහද්දි රජුරුවෝ මෙහි පිරිත් අහනවා. මහා සංඝරත්නයට අගෞරවයක් වෙයි කියලා හිතපු රජුරුවෝ ඇඳේ ඉඳන් අත වෙනවා. චුට්ටක් ඉන්න දෙවියනේ මට පිරිත් ටික අහන්න දෙන්න කියලා අතින් සංඥාවක් කරා. ඒ වෙලාවේ බලාගෙන හිටිය වටේ ඉන්න මිනිස්සුන්ට දෙවියන් පේන්නේ නැහැ. 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේලාටත් රජුරුවන්ටත් විතරයි දෙවියන් පේන්නේ. හැබැයි සමහර අයට සැක ඇති වුණා අනේ මේ තරම් පින් කරපු රජුරුව මරණ මංචකේ සිහි මුලා වුණා දෝ. එතන වැඩ හිටිය තේර පුත්තාබේ මහරහතන් වහන්සේ සැනින් මල් මාලා හයක් ඉල්ලගෙන අදිෂ්ඨානයක් කරා මේ මල් මාලා දිව්‍ය රතවල දැවටේවා කියලා අහසට විසි කෙරෙව්වා. එදා මල් මාලා හය අහසට පැන නැගලා දිව්‍ය රත හයේ දැවටුණා මේ සෑ මළුවට ඉහළ අහසේ. මිනිස්සුන්ට දැන් අහස දිහා බලනකොට දෙවියන් පේන්නෙත් නෑ දිව්‍ය රත පේන්නෙත් නෑ. අහස එල්ලිලා තියෙන මල් මාලා ටික දකිනවා. සියලු දෙනා සාදුකාර දුන්නා අනේ අපේ රජුරු එක් යන දෙවිවරු ඇවිල්ලා කියලා. එදා දුටු ගැමුණු රජුරු පිරිත් අහලා අවසන් වෙලා තේර පුත්තාබේ මහරහතන් වහන්සේගෙන් විමසනවා ස්වාමීනි මෛත්‍රී බෝසතාණන් වහන්සේ වැඩ ඉන්නේ මොන දෙව්ලොවට. රජතුමනි මෛත්‍රී බෝසතාණන් වහන්සේ දැන් තුසිත දෙව්ලොව වැඩ ඉන්නවා. එහෙමනම් මමත් තුසිත දෙව්ලොවම උපදිනවා කියලා සාදුකාර දීලා ඇස් පියාගත්තා. නින්දෙන් පිබිදියා වගේ තුසිත දිව්‍ය ලෝකයෙන් ආපු දිව්‍ය රතේ දුටු ගැමුණු දෙවියන් හැටියටම මේ සෑ මළුවේ පහළ වුණා. එදා දුටු ගැමුණු රජ්ජුරුව ගැන තූප වංශේ මහා වංශේ ආදී ඉතිහාස පොත්වල සඳහන් වෙනවා. දුටු ගැමුණු රජතුමා අහසේ දිව්‍ය ස්වරූපෙන් ඒ මොහොතේම පෙනී ඉන්නවා.
පෙනීදලා හැමෝටම ඇහෙන්න කියනවා සද්ධාතිස්ස රජුරවන්ට මලනුවනි මම කරපු පින්කම් වල විපාක නුඹත් බලව නුඹත් අප්‍රමාදීව පින් දහම් කුසල් දහම් සිදු කරලා මහා සංඝයාට සලකන්න බුද්ධ ශාසනයේ දියුණු කරගන්න රැකගන්න ඔබත් පාරමී පුරාගෙන තුසිත දෙවියන් අතරටම එන්න කියලා මහා සෑය වන්දනා කරලා අහසෙ නොපෙනී ගියා පින්තුනි ඔය විදිහට තමයි මේ මහා සෑය වැඩ කටයුතු දුටු ගැමුණු රජුරෝ අවසන් අධියරට කරලා දෙව්ලොව ගියේ ඉතිරි ටික බාර දුන්නේ අසංකේයකුත් කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙන වමස්සව් පදවිය ප්‍රාර්ථනා කරගෙන යන ඊළඟ බෝධිසත්ව රජතුමාට ඒ තමයි සද්ධාතිස්ස රජුරු මහා සෑය කොත් කරැල්ල වැඩ අවසන් කරලා කොත් පලන්දලා සෑ මලුව සලපතල මලුව ආදී මේ ඉතිරි දේවල් සකස් කරලා පාරමී පුරාගෙන අද දෙව්ලොව තුසිත දෙව්ලොව වැඩ ඉන්න සද්ධාතිස්ස දෙවියනොත් මේ මහා සෑය ඉදි කරන්න කටයුතු බොහෝ වෙහෙසක් දරලා සකස් කරලා දුන්නා පින්තුනි ඒ විතරක් නෙමෙයි එදා දුටු ගැමුණු රජතුමාගෙන් සද්ධාතිස්ස රජතුමාගෙන් පසුව පහළ වෙච්ච බොහෝ රජවරු මේ මහා සෑය අද මේ තත්ත්වයට අරගෙන ඉන්න පුදුමාකාර වෙහෙසක් දැරුවා පින්තුනි ඔබ අහලා තියෙනවා බාතිකාබේ කියලා රජ කෙනෙක් මේ රජතුමා දවසට තුන් වතාවක් මහා සෑය වන්දනා කරලා තමයි ආහාර ගන්න දවසක් රජුරු ආහාර ගන්න ගිහිල්ලා එදා දවසේ රාජ්‍ය කටයුත්තක් නිසා වෙලාව පරක් වෙලා කෑම මේසෙ ඉඳගත්තා බත් කට අනල අතට ගන්නකොටම මතක් වුණා කට ළඟට අරගෙන ආපහු ඇහුවා අද මම මගේ මුත්තණුවන්ට වන්දනා කරාද අමාත්‍යවරේ කියන රජතුමාට අමතක වුණා නේද කටට ගත්ත බත් පිඩ පිඟානට දාලා ඉක්මනට ආවේ මහා සෑ මළුවට මුත්තණුවන් කියලා අතීත රජවරු හැඳින්නුවේ මේ මහා සෑය පින්තුණි එදා මේ මහා සෑ මළුවට එනකොට රෑ බෝ වෙලා මළුවේ කරවල වැටිලා ආරක්ෂකයෝ දොරටු ඇරලා රජුරවන්ට වන්දනා කරන්න අවස්ථාව දෙනවා රජතුමා මහා සෑය වඳිනකොට එක පැත්තකින් ඇහෙනවා පිරිත් හඬක් රජුරෝ ඒ පැත්තට යනකොට අනිත් පැත්තෙන් පිරිත් හඬ ඇහෙනවා ඒ පැත්තට යනකොට අනිත් පැත්තෙන් පිරිත් හඬ ඇහෙනවා රජතුමා මොකද කරේ ආරක්ෂකයෝ හතර දෙනෙක් හතර කොන හිටෙව්වා අහගන්න කිව්වා කොහෙන්ද ඔයාලට ඇහෙන්නේ රජතුමා ඇවිද ඇවිද හැමෝගෙන් ඇහුවා පිරිත් හඳ ඇහෙන්නේ මළුවෙන් නෙමෙයි මහා සෑය ඇතුලෙන් රජ්ජුරුව හොඳටම තේරුම් ගත්ත මහා සෑය ඇතුලේ කවුද පිරිත් කියන්නේ රජ්ජුරුව සෑ මළුවේ වාඩි වෙලා අදිෂ්ඨානයක් කරා මම ධාර්මිෂ්ඨ රජ කෙනෙක් මම දවසට තුන් වතාවක් මහා සෑය වන්දනා කරලා ආහාර ගන්නවා සත්‍යයි ඒ සත්‍යානුභවයෙන් මේ මහා සෑය ධාතු ගර්භයේ තුල පිරිත් කියන පිරිස අනේ මට දැක ගන්න ලැබේවා කියලා සෑ මළුවේ වාඩි වුණා රජතුමාගේ සද්ධාව නිසාම සක්‍ර දෙවියන්ගේ පණ්ඩු කම්බල සෛලාසනීයට පවා දැනුණා දෙවියන් බලලා දෙවි කෙනෙක් අතේ පණවිඩයක් එව්වා සෑ ගර්භයේ ඇතුලේ පිරිත් කියන 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේලාට අන්න රජතුමා සෑ මළුවේ සත්‍යක්‍රියා කරනවා 이르දි බල සම්පන්න රහතන් වහන්සේ නමකට පුළුවන් නම් තමන්ගේ 이르දියෙන් රජතුමා ධාතු ගර්භයේ ඇතුළට අරන් ගිහින් වන්දනා කරවන්න 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේ නමක් ධාතු ගර්භයෙන් එළියට 이르දියෙන් වැඩියා රජුරුවන් අතින් අල්ලගෙන ධාතු ගර්භයේ ඇතුළට 이르දියෙන් අරගෙන ගියා රජතුමාට අදහගන්න බෑ දෙව්ලොවක් ඇතුළට ගියා වගේ ධාතු ගර්භය සත්‍රුවණින් පිළිම වලින් බුද්ධ චරිතයෙන් පිරිලයි තිරිලා ගිහිල්ලා මේ ධාතු ගර්භයේ තුල රියන් 18ක් උස රියන් 18 බැගින් අතු විහිදී ගිය බෝධීන් වහන්සේ නමක් සත්‍රුවණින් තියෙනවා බුදුරුවක් වැඩ ඉන්නවා බුද්ධ රශ්මි විහිදෝමින් ද්‍රෝණයක් 13 වහන්සේලා පිරිණිවන් මංචකේ වගේ පිරිණිවන් පෑ ස්වරූපෙන් වැඩ ඉන්නවා පිළිම වලින් පිරිලා ඉතිරිලා පිරිත් අහලා අවසන් වෙලා 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේ රජ්ජුරුවන්ව මළුවට ගෙනත් ඇරලා අහසින්ම වැඩම කරා පහවදා රජ්ජුරුව ගිහිල්ලා මේවා කියනවා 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 කාටවත් තේරෙන්නේ නැහැ රජ්ජුරුව ඒ විතරක් නෙමෙයි මහරහතන් වහන්සේලා රැස් කෙරෙව්වා එදා ලෝවා මහපායට රැස් කරලා දහස් ගණන් රහතුන් ඉදිරියේ මම මෙහෙම දැක්කා කී කී කියන්න ගත්ත පැය ගණන් ගෙවිලා යනවා ධාතු ගර්භ වර්ණාව රජ්ජුරුව දැකපු දේවල් කියලා අවසන් කරගන්න බෑ
රජුරෝ කල්පනා කරා කමක් නැහැ මට පුළුවන් හැටියට මං රන් කරුවන් ලවා මේක කෙටියෙන් හරි පුළුවන් විදිහට නිර්මාණයක් කරනවා කියලා තමන්ගේ ගබඩාවේ තිබ්බ රන් රිදී මුතුමැණික් යොදවලා රුවන්වැලි මහා සෑය තුල ධාතු ගර්භයේ තමන් දැක්ක සැලැස්ම සත්‍රුවණින් සකස් කරලා ලංකා භූමිය පුරාම අඬබෙර ගහලා මිනිස්සුන්ට වන්දනා කරන්න සැලැස්වුවා කියලා සඳහන් වෙනවා ධාතු ගර්භේ නිර්මාණයක් හදලා ඒ තමයි බහාතිකාවේ රජ්ජුරුව රජ්ජුරුව සාමාන්‍ය පූජාවක් නෙමෙයි මේ මහා සෑයට කරේ ඒ පූජාව ගැන අහනකොට අදටත් අපිට හිතා ගන්න බෑ මේ ලංකාවේ හිටපු අතීත රජවරු මොනතරම් සද්ධාවන්තද රටේ හැම ගමක්ම හැම ප්‍රදේශයක්ම රජ්ජුරුව මල් වගා කරන්න අමාත්‍යවරුන්ට පැවරුවා සමන් පිච්ච මල් දෑ සමන් ආදී මල් වර්ග රටේම වගා කෙරෙව්වා එකම දවසක කරත්ත යවලා රජ්ජුරුව මුළු ලංකා භූමිය පුරාම මල් නෙලාගෙන මේ මහා සෑ මළුවට ගෙනල්ලා සෑය මල් ඔටුන්නක් වගේ ඉහළට යනකම් මල් වලින් සෑය වහලා දැම්මා හිතන්න පින්වතුනි මේ මහා සෑය මල් වලින්ම වහලා පූජා පවත්වනවා කියන්නේ ඔබට හිතා ගන්න පුළුවන්ද මේ මහා සෑය මලින් වහලා පූජා කරපු ඒ බහාතිකාවේ රජතුමා අදටත් දෙව්ලොව ඉඳන් සාදුකාර දිදී මේ පින සිහි කරනවා ඇති දින හතක් පුරා මහා සෑයට මේ මල් පූජා කරද්දී බසවක් කුලම වැවෙන් වතුර ඇදලා යන්ත්‍රයක් හදලා යන්ත්‍රානුසාරයෙන් දින හතේම මහා සෑයට වතුර ඉසිමින් පූජා පැවැත්වුවා කියනවා ඒ විදිහට තමයි අතීත රජවරු මහා සෑයට පූජා කරේ පින්වතුනි දුටුගැමුණු රජුරෝ කීප වතාවක් බුද්ධ ශාසනයට මහා සෑයට මේ ලංකා රාජ්‍යම පූජා කරලා තියෙනවා අතීත රජවරු මේ ලංකා භූමියම මහා සෑයට පූජා කරා වර්තමාන රජවරුන්ටත් ඕක හොඳට තේරුම් ගන්න අවස්ථාව අපි ඉන්නේ බුද්ධ ශාසනයකට පූජා කරපු රටක් මේ පාලනය කරන්නේ ඒ නිසා මේ රට ජයශ්‍රී මහා බෝධීන් වහන්සේට රුවන්වැලි මහා සෑයට පූජා කරපු රටක් ඒ නිසා පින්වතුනි මේ මහා සෑ මළුවද ලක්ෂ ගණන් සදහැවතුන්ගෙන් පිරිතිරි ගිහිල්ලා ලක්ෂ ගණන් දෙව් බඹුන් අහසේ පිරිතිරි සාදුකාර දිදී බණහන මොහොතේ අපි සියලු දෙනා මේ රැස් කරගත් සියලු පින් සියලු දෙවියන්ටත් අනුමෝදන් කරමු දෙවියෝ සාදුකාර දිදී මේ පින් අනුමෝදන් වෙත්වා සියලු දෙවියෝ උතුම් නිවනටම පත් වේවා කියලා සාදුකාර දීලා දෙවියන්ට පින් දෙමු සියලු දෙව් මමුන් සාදුකාර නගමින් මේ මහා සෑයේ ධාතු ගර්භය ගැන ශ්‍රවණී කරමින් හිත් පහදවන්නට මේ මහා සෑ මළුවේ අහස් කුස දෙව් මමුන්ගෙන් පිරිතිරි සියලු දෙවියන් සුවඳ මල් දිව්‍ය මල් මදාරා මල් ආදී පූජාවන් රැගෙන මේ පිම්බිමට පැමිණෙත්වා වැඩම කරත්වා කියලා අපි ආරාධනා කරමු. ඒ වගේමයි පින්වතුනි 2015 හතරවෙනි මාසේ 8 දාද වගේ දවසක මීට වසර 2කට පෙර අපගේ අතිපූජනීය මහානායක ස්වාමින් වහන්සේ වෙන අස්කිරි මහානායක උඩුගම ශ්‍රී බුද්ධරක්කිත මහානායක ස්වාමින් වහන්සේ අපවත් වී වදාලා උන්වහන්සේ අපවත් වෙලා අවුරුදු 2ක් පිරෙන අද වගේ දවසේ අපි උන්වහන්සේටත් සාදුකාර දිදී මේ පිම්බිමට පැමිණිලා මේ පින් අනුමෝදන් වෙන්න වැඩම කරත්වා කියලා ආරාධනා කරනවා. ඒ වගේමයි ශ්‍රී ලංකාමරපුර නිකායේ උත්තරීතර මහානායක වැඩ සිටි මහා බුද්ධි සාගරයක් වගේ නිහඬව වැඩ සිට මීට දින කීපයකට පෙර අපවත් වී වදාළ දවුල් දෙන ශ්‍රී ඥානිස්තර මහානායක ස්වාමීන් වහන්සේත් සාදුකාර දිදී මේ සෑ මළුවට පැමිණෙත්වා වැඩම කරත්වා මේ ධර්මයේ ශ්‍රවණය කරමින් ඒ වගේම මේ ශාසනයේ බබලවලා අද දෙව්ලෝ වැඩ ඉන්න මහා සංගරුවන්ද සාදුකාර දෙමින් මේ පිම්බිමට පැමිණෙත්වා වැඩම කරත්වා කියලා අපි ආරාධනා කරනවා. පිංගතුනි දුටුගැමුණු රජතුමා මේ මහා චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කරලා මේ මහා සෑයි ධාතු ගර්භයේ නිර්මාණය කරද්දී අපි මුලින් ධර්ම දේශනාවේ සඳහන් කරා වගේ
රජතුමාගේ රාජමය පුණ්‍යානුභව බලයක් අසංඛේයකුත් කල්ප ලක්ෂයක් පුරා සසර සිදු කරපු පාරමී ශක්තිය සියලු දෙව් බමුණගේ දිව්‍යමය 이르දිමය උපකාර ඒ වගේම මහරහතන් වහන්සේලාගේ ඒ උතුම් ආශිර්වාදය එදා වැඩ හිටිය ඉන්ද්‍රගුප්ත කියන මහරහතන් වහන්සේලාගේ ආශිර්වාද ඒ වගේම අපගේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන පෙර උන්වහන්සේගේ ද්‍රෝණයක් 13 වහන්සේලා බුද්ධ රශ්මි විහිදෝමින් එදා මේ පිම්බිමේ යමා මහ පෙළහර පාමින් පිහිටන වග දේශනා කරපු දේශනා මේ සියල් අධ්‍යයනය කරගෙන යනකොට අද තුන් ලෝකෙම තියෙන පූජනීයම පුණ්‍ය භූමිය තමයි මේ ස්වර්ණමාලී චෛත්‍ය රාජානන් වහන්සේ පිංගතුනි අපේ බෝසතාණන් වහන්සේ සත් අසංඛේය කල්ප ලක්ෂයක්ම මනසෙන් බුදු බව ප්‍රාර්ථනා කර කර මනෝ ප්‍රනිධානිය පුරාගෙන ආපු කෙනෙක් නවා සංඛේය කල්ප ලක්ෂයක් වචනෙන් බුදු බව ප්‍රාර්ථනා කර කර වාක් ප්‍රනිධානිය දා පුරාගත්තා දීපංකර පාදමූලයේ සුමේද තාපසයන් වහන්සේ හැටියට නියත විවරණ ලැබූ දවසේ සිට සාරා සංඛේය කල්ප ලක්ෂයක් දාන සීල නෛෂ්ක්‍රම්‍ය ප්‍රඥා වීරිය කන්ති සච්ච අදිඨාන මෛත්‍රී උපේක්ඛා කියන මේ දස පාරමිතාවන් පාරමී උපපාරමී පරමත්ත පාරමී හැටියට සම්පූර්ණ කරලා එදා විස්සන්තර ආත්මේ දන් දෙනකොට මේ දෙන දානමේ පින් මට ලෞතුරා බුද්ධත්වයටම උපකාර වේවා කියන චේතනාවයි තමන්ගේ අමුතරව පවා රාජ්‍ය පවා අතහැර හැර දන් දෙනකොට මහ පොළොව පවා හත් වාරයක් කම්පාවට පත් වුණා මේ විදිහට තමයි පාරමී පුරාගෙන ආපු අපේ බෝසතාණන් වහන්සේ දෙවියන්ගේ ආරාධනාව මත තුසිත දෙව්ලොවින් චුත වෙලා පින්වන්ත මහා මායා දේවිය කුස පිළිසිඳගෙන වෙසක් පුන් පොහෝ දවසේ දසදහසක් ලෝක ධාතු මාලෝකමත් කරමින් පුංචි බෝසත් පුතා ලෝකයට බිහි වෙන්නේ උතුරු දිසාවට පියවර හතක් ගමන් කරලා සිංහනාද කරා අග්ගෝ හමස්මි ලෝකස්ස ජෙට්ටෝ හමස්මි ලෝකස්ස සෙට්ටෝ හමස්මි ලෝකස්ස අයමන්තිමා ජාති නත්ති දාහනි පුනබ්බව මේ විදිහට සිංහනාද කරමින් ලෝකේ පහළ වෙලා අවුරුදු 29ක් ගිහි ජීවිතේ ගත කරලා අබිනිෂ්ක්‍රමණය කරපු දවසේ මේ ලෝකේ මිනිස්සුයෝ ඒ තරම් නොදැනගත්තට දෙව් බමුණ අහසෙ පිරිලා ඉතිරිලා සාදුකාර දෙනවා මහා වීරයන් වහන්සේ කෙලෙස් සටනට පිටත් වුණා කියලා එදා අනෝමා නදී අසලදී කෙස් වැටිය කපල අතට අරගෙන සත්‍ය ක්‍රියාවක් කරා මට ඒකාන්තින් ලෝතුරා බුද්ධත්වයේ ලැබේද මේ කෙස් පොළොවට නොවැටේවා අහසේම රැඳේවා කියන අදිෂ්ඨානය කරා යොදුනක් ඉහළ අහසට පැන නැගලා අහසේ රැඳෙන බෝසතාණන් වහන්සේගේ කේශ ධාතු සියල්ල සක්‍ර දෙවියන් රන් කරඬුවකින් පිළිගෙන සාදුකාර දෙමින් තවතිසා දෙව්ලොවට ගිහිල්ලා දොළොස් යොදුනක් විශාල සිළුමිණි මහා සෑය නම් මහා සෑය මවන්නේ අබිනිෂ්ක්‍රමණය කරපු දවසේමයි ඒ මොහොතේම ගටිකාර බ්‍රහ්ම දෙවියන් අහසින් ඇවිල්ලා අටපිරිකරක් පූජා කරා මේ ගිහි වස්ත්‍ර පොළොවට නොවැටේවා අහසීම රැඳේවා කියන අදිෂ්ඨානෙ යොදුනක් ඉහළ අහසට පැන නැගලා අහසෙ රැඳෙද්දී ගටිකාර බ්‍රහ්ම දෙවියන් රන් කරඬුවකින් පිළිගෙන සුද්ධාවාස බඹලව සත්‍රුවණින් චෛත්‍යයක් මවලා මහා බෝසතාණන් වහන්සේගේ ගිහි වස්ත්‍ර තැන්පත් කරා ඒ තමයි සලුමිණි මහා සෑය අද මේ රුවන්වැලි මහා සෑය මළුවේ සිළුමිණි මහා සෑය සලුමිණි මහා සෑය බොහොම ලස්සන අනුරුව දෙකක් අනුරාධපුරේ චානක පුතා සකස් කරලා ඔබ හැම දිනාට වන්දනා කරගන්න සලස්සලා තියෙනවා පින්තුනි අපේ බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා අවුරුදු 45ක් පුරාවටම අවබෝධ කරගත් ධර්මීය ලෝකයට දේශනා කරලා
එදා මල්ල රජදරුවන්ගේ උපවර්තන ශාල වනෝද්‍යානෙ පිරිනිවන් පාන සූදානම් වෙන මොහොතේ උන්වහන්සේ ලෝකෙ දිහා බැලුවා. අනාගතේ බොහෝ පින් ඇති අය ලෝකෙ පහළ වෙනවා. පෙර බුදුවරු අනුව ගත්තහම අපේ බුදුරජාණන් වහන්සේ අල්පාවිෂ්ක බුදු කෙනෙක්. මේ මහා භද්‍ර කල්පේ පහළ වෙච්ච කකුසඳ බුදුරජාණන් වහන්සේගේ කාලේ අවුරුදු 40,000ක් පරමාවිෂ තිබුණා. කොණාගමන බුදුරජාණන් වහන්සේගේ කාලේ අවුරුදු 30,000ක පරමාවිෂක් තිබුණා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ වසර 20,000ක පරමාවිෂක් ලෝකෙ තිබුණා. අපේ බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ මහා භද්‍ර කල්පේ 4 වෙනි අන්තක් කල්පේ ආවිෂ පිරිහිලා අවුරුදු 120ක් වගේ වෙච්ච තැනක. උන්වහන්සේ බුද්ධත්වයට පත් වෙලා වැඩ හිටි අවුරුදු 45යි. හැබැයි අනාගත ලෝකෙ තව බොහෝ පින් ඇති ඔබ වගේ විශාල පිරිසක් ලෝකෙ පහළ වෙනවා. ඒ අයට බුදුරජාණන් වහන්සේ සියසින් දකින්න බැරි වුණා. ඒ අයට බුදු කෙනෙක් දැක්කාසේ බුදුරජාණන් වහන්සේ නමකට වන්දනා කරගත්තාසේ මාගේ ශාරීරික ධාතුන් වහන්සේලා හරි දැකලා වන්දනා කරලා ඒ ධාතුන් වහන්සේලා තැන්පත් මහා සෑයවල් ලෝකෙ ඉදි කරලා වැඳුම් පිදුම් කිරීම තුළින් දෙව් මිනිස් ලෝකයාටම පින් කරගන්න ලැබේවා කියන චේතනාවෙන් අපේ බුදුරජාණන් වහන්සේ මල්ල රජදරුවන්ගේ උපවර්තන ශාල වනෝද්‍යානෙ පිරිනිවන් පාන්න පෙර උන්වහන්සේ අදිෂ්ඨානය කරා තමන් වහන්සේගේ ධාතුන් වහන්සේලා මේ ප්‍රමාණයෙන් විසිරේවා කියලා අදිෂ්ඨානයක් කරා. පින්වත්නි, එදා ඒ බුද්ධ අදිෂ්ඨානය සිදු කරලා බුදුරජාණන් වහන්සේ අවසාන බුද්ධ වචනේ පවා සංඝයාට දේශනා කරේ අප්‍රමාදේන සම්පාදේත, අප්‍රමාදීව කුසල් වඩන්න කියන බුද්ධ වචනේ. එදා උන්වහන්සේ පහන් සිලක් නිවිලා යනවා වගේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පාද්දී දස දහසක් ලෝක ධාතුවල දෙවියන් අහසේ ඉඳන් මදාරාමල් ඉසිමින් පූජා පවත්වන්න පටන් ගත්තා. දින 7ක් පුරා ශ්‍රීදේහේ මහජන ප්‍රදර්ශනීයට තබලා පෙර සක්විති රජවරු බුදුවරු ආදාහනී කරන විදිහටම අලුත් සිවුරු 500කින් කපු පුළුම් පටල 500කින් ශ්‍රීදේහේ ඔතලා රන් දෙනක තැම්පත් කරලා සඳුන් චිතකයක් තුළ ආදාහනී කරන්න සූදානම් වුණා. එදා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ශ්‍රීදේහේ වටා ප්‍රදක්ෂිනා කරලා සම්බුදු සිරිපතුල් පිහිටි තැන දන ගහගෙන නළල තියාගෙන අදිෂ්ඨාන කරද්දී බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් පිරිනිවන් පාපු බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් ඒ මහා සෑයෙන් එළියට නික්මිලා චිතකෙන් එළියට නික්මිලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ නළලේ පිහිටියයි අදිෂ්ඨානෙ. වන්දනා කරලා නළල ඉවතට ගන්නවා සමගම සිරිපතුල් තුලින් මහා සෑයට දේවානුභාවයෙන් අර චිතකේට ගිනි දැල්වෙන්න පටන් ගත්තා. මේ චිතකේට ගිනි දැල්වෙනකොට උන්වහන්සේගේ ශ්‍රී දේහේ සම්මස් නහර සියල්ල පිලිස්සිනා. හැබැයි අලුවත් දැලිවත් දූවිලිවත් ඉතිරි වුණේ නැහැ. ඒ සියල්ල ගිතෙල් ටිකක් දැවිලා යනවා වගේ දැවිලා අවසන් වෙලා ගියා. හැබැයි බුද්ධ අදිෂ්ඨානයේ මත හරිම ආශ්චර්යමත් දෙයක් සිදු වෙලා රන් දෙන විවර කරද්දී පළවෙනියටම ඔතපු බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ ඔතපු සිවුර බුද්ධ අදිෂ්ඨානින් පිලිස්සිලා නැහැ. 500 වෙනියට උඩින්ම ඔතන සිවුරත් පිලිස්සිලා නැහැ. සිවුරු 498ක් තමයි දැවිලා පිලිස්සෙන්නේ. කපු පුළුම් පටල 500ම දැවිලා පිලිස්සිලා. හැබැයි රන් දෙනේ අලුවත් දැලිවත් දූවිලිවත් ඉතිරි වෙලා නැහැ. අර ඉතුරු වෙච්ච සිවුරු දෙක අතර ලලාට ධාතුන් වහන්සේ, දළදා වහන්සේලා, අකුධාතුන් වහන්සේලා දෙනම, ඒ වගේම සියලුම අස්ති ධාතුන් වහන්සේලා අබෑට ප්‍රමාණයට, ඒ වගේම කඩසහල් ප්‍රමාණයට, මුම්පියලි ප්‍රමාණයට විසිරිලා බුද්ධ රශ්මි ආලෝක විහිදෝමින් රන් දෙන තුල ධාතුන් වහන්සේලා පමණක් වැඩ සිටිනවා. එදා මේ ධාතුන් වහන්සේලා ඉල්ලගෙන ආපු රජදරුවන් සමගි කරවගත්ත ඩ්‍රෝන බමුණා ඩ්‍රෝනයේ බැගින් ඩ්‍රෝන 8ක් මේ ධාතුන් වහන්සේලා සමසේ බෙදලා දුන්නා. පින්වතුනි, රුවන්වැලි මහා සෑයට ලැබුණේ බුදුරජාණන් වහන්සේගේ අම්මගේ ඥාතීන්ට, කෝලිය වංශිකයන්ට, රාමගාම නගරේ කෝලිය වංශිකයන්ට ලබා දීපු ධාතුන් වහන්සේලා ඩ්‍රෝණයයි
අද මේ ස්වර්ණමාලි චෛත්‍යරාජානන් වහන්සේ තුල වැඩ සිටින්නේ. එදා රාමගාම නගරේ කෝලිය රජදරුව තමන්ට ලැබිච්ච 13 වහන්සේලා ද්‍රෝණය අප්‍රමාණ සද්ධාවෙන් රාමගාම නගරේ කෝලිය ජනපදයට අරගෙන ගිහිල්ලා ගංගානම් ගඟ අසල චෛත්‍යයක් ඉදි කරලා 13 වහන්සේලා තැන්පත් කරා. ටික දවසකින් මේ මහා චෛත්‍ය හදිස්සියේම ආපු විශාල ගං වතුරකින් කඩාගෙන චෛත්‍ය ගං යුරත් එක්කම කඩාගෙන ගඟට වැටුණා. හැබැයි ඒක බුදුරජාණන් වහන්සේ දැකපු දෙයක්. හැබැයි මේ ඩ්‍රෝනයක් 13 වහන්සේලා සහිත ධාතු කරඬුව ගංගානම් ගඟ දිගේ පාවීගෙන යන්නේ මහා සාගරයට. මහා සාගරයේ තුල බුද්ධ රශ්මි දහරා විහිදෙමින් පාවෙද්දී නාග ලෝකේ නාග පිරිස මාංජරික කියන නාග භවනේ මහකෙල නාරජු ඇතුළු නාග පිරිස සාදුකාර දෙමින් මහා සාගරේ මතුවෙලා මේ ඩ්‍රෝනයක් 13 වහන්සේලා සහිත ධාතු කරඬුව මාංජරික නාග භවනට අරගෙන ගියා. නාගයන් බොහොම ලස්සනට ධාතු මන්දිරයක් ඉදි කරලා මේ ධාතු මන්දිරයේ තුල ඩ්‍රෝනයක් 13 වහන්සේලා තැන්පත් කරලා බොහෝ කාලයක් මේ 13 වහන්සේලාට නාග ලෝකේ පුද පූජා පැවැත්තුවා. ඔය අතරේ තමයි අසංකේයකොත් කල්පලක්ෂයක් පාරමී පුරාගෙන යන දුටුගැමුණු රජ්ජුරුව මේ රටේ එක්සේ සත් කරලා මහරහතන් වහන්සේලාගේ උපදෙස් පරිදි මේ පුණ්‍ය භූමියේ මේ මහා සෑය ඉදිකරේ. පිංගතුනි මේ මහා සෑය ධාතු ගර්භයේ කියන්නේ හරිම පුදුම විශ්වීය නිර්මාණයක්. පිංගතුනි මේ මහා ධාතු ගර්භය නිර්මාණය කරද්දී උත්තර සුමන කියන මහා ඍදි බල සම්පන්න මහරහතන් වහන්සේලා දෙනම එදා මහරහතන් වහන්සේලා රැස් කරලා උන්වහන්සේලාට පැවරුවා ඔබ වහන්සේලා අහසින් ගිහිල්ලා හිමාල කඳු මුදුනේ උතුරු කුරු දිවයිනේ මේඝ වර්ණ පාෂාණ හයක් මේ මහා සෑය වෙනුවෙන් පහළ වෙලා තියෙනවා. ඔබ වහන්සේලා ඍදියෙන් මේ පාෂාණ හය අරගෙන එන්න. ඒ වෙනකොට දුටුගැමුණු රජ්ජුරුවෝ මේ මහා සෑයේ පේශාවලලු තුන අවසන් කරලා අර නම වාරයක් ගිලා බහැපු පේශාවලලු වලට ඉහලින් පේශාවලලු තුන ගඩොල් දසකෝටියකින් අවසන් කරලා තිබුණේ. මේ සෝන උත්තර කියන මහරහතන් වහන්සේලා උත්තර සුමන කියන ඉරදිමත් මහරහතන් වහන්සේලා අහසින් වැඩම කරලා අරගෙන ආපු මේ ගල් පර්වත මේව හරියට ගල් පතුරු වගේ මේ අසූරියන් උසදිග පළල ඇති මේ ගල් පතුරක ඝනකම අඟල් 8ක් පමණ වෙනවා. මෙවැනි පතුරු 6ක් අහසින් අරගෙන ආපු මේ මහරහතන් වහන්සේලා මේ සෑයේ ධාතු ගර්භයේ පාදමේ පේශාවලලු තුන මත එක පතුරක් ඇතිරුවා. ඊට හතර කොන පෙට්ටියක හැඩයට අනික් පතුරු 4 ඉරුදියෙන් මහරහතන් වහන්සේලා පිහිටෙව්වා. හැබැයි උඩින් වහන පියන වගේ කොටස උතුරු දොරටුව අසල කිසිවෙකුට නොපෙනේවා කියලා ඉරුදියෙන් සංගවලා තිබ්බා. ඔය විදිහට තමයි මේ මහා සෑයේ ධාතු ගර්භයේ නිර්මාණය වෙන්නේ. පින්වතුනි ඔබ අද මේ මහා සෑ මළුවට ලක්ෂ සංඛ්‍යාත පිරිසක් සලපතල මළුව වැලි මළුව එකම සුදෝ සුදු අතින් පිරිලා මේ මහා සෑය දෙස බලාගෙන ඔබ සද්ධාවෙන් සාදුකාර දිදීමේ බණ අහනවා. ඔබට සුදෝ සුදුවට පේන මේ සෑය මේ චෛත්‍ය ගර්භයේ තුල අසූරියන් උසදිග පළල ඇති ධාතු ගර්භයේ තුලයි දුටුගැමුණු රජතුමා මේ ධාතු ගර්භය නිර්මාණය කරන්නේ. පිංගතුනි මේ ධාතු ගර්භයේ මැද රියන් 18 බැගින් උස 18 බැගින් අතු විහිදී ගිය බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වෙච්ච බුද්ධගයා ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ බෝධීන් වහන්සේ නමක් සත්‍රුවණින් නිර්මාණය කරනවා. බෝකඳ රිදීයෙන් මැණික් වර්ගවලින් නිර්මාණය කරනවා. ඒ වගේමයි බෝපත්‍ර ඒවැ මල් රණින් නිර්මාණය කරලා පබලු බෝකඳේ පිහිටවනවා. මේ වගේ බොහොම ලස්සනට මේ බෝධීන් වහන්සේ නිර්මාණය කරලා නැගෙනහිර දිසාවට මුහුණලා අපේ බුදුරජාණන් වහන්සේ එදා ජයශ්‍රී මහා බෝධීන් වහන්සේට පිට දීලා බුද්ධත්වයට පත්වෙච්ච ස්වරූපේම බුද්ධ ප්‍රතිමා වහන්සේ නමක් මේ මහා සෑය ධාතු ගර්භයේ මැද නැගෙනහිර දිසාවට මුහුණලා බෝධීන් වහන්සේට පිට දීලා සත්‍රුවණින් සකස් කරනවා.
मे मुलु बुद्ध प्रतिमाव मेनिक्वलिन सात्रुवनिन सकस करपु बुद्ध प्रतिमा वहन्से नमक अदा पिरुवन्वैली महासाय वंदिन गाथावे तियेन्ने बुदुरुव गैन साइंसु यस्मिन सुगतस्स धातु निम्माय रं सुज्जल बुद्ध रूपं स्वर्ण मालीति पतीत नामं वंदा महं तूप वरं महग्गं किला अपि मे महासाय वंदना करन्ने मे महासाय धातु गर्भे मेद वेड सिटिन ए रं सुज्जल वु बुद्ध रूप बुद्ध प्रतिमा वहन्सेटयि अपि ए गाथावें वंदना करन्ने मेन्न मे बुद्ध प्रतिमा वहन्सेट एवगेम मे महा धातु गर्भे वटेट बुदुरजानन वहन्सेगे बुद्ध चरिते सियलु तोरतुरु हरिम पुदुमाकारयि सत्रुवनिन पिलिम हटियट निर्माणी करनवा ए अतर मे बोधिन वहन्सेट इहलिन छत्रयक दरागेन सिटिन महा ब्रह्म देवियन अहसे निर्माणी करला पिहिटोनवा महारहतन वहन्सेलागे इरुदि बलय मत एवगेम शक्र देवियंगे रूप शक्र देवियन जयतुरा सकपिबिन आकारे एवगेम अट्रूप पिरिवरागेन एदा मारया पराजयेट पत्करपु आकारे बोधि मूलेदि मार पराजय एदा प्रतिमावलिन मे धातु गर्भे तुल दुटुगम रज्जुरु निर्माणी करवनो एवगेमै तुन दिशावटम सतर दिशावटम कोटियक वटिना आसन हटियट सकस करला बुद्ध प्रतिमा वहन्सेला मे ए दिशावल दिश बलागेन इन बुदुरुवल पिहिटोनो एवगेमै बुदुरजानन वहन्सेगे पिरिनिवन मंचके उन्वहन्से दा मल रजदरुवंगे उपवर्तन साल वनोद्यानि सालगस देखा कतर उतुरट हिसला पिरिनिवन पाप स्वरूपे प्रतिमा वहन्से नमक निर्माणे करला ए सालगस धातु गर्भे तुल निर्माणे करनो एवगेमै उन्वहन्से सत सतिय गत करपु आकारे पलवेनि सतिय बोधि मूले देवनि सतिये बोधिन वहन्से देश नेत्र पूजाव की पूजा पवत्वा तुंगनि सतिये पुराम रुवन सक्मने दुना हतरवेनि सतिये रुवन्गे मवागेन ए दुल अभिधर्मी मेनेहि करा पस्वेनि सतिये अजपाल नुगरुक मुलदी सहंपति महा ब्रह्म देवियन दहम दिशान आराधना करा हयवेनि सतिये मुचलिंद विलासल वेड सिटिद्दी नागलोके नागी सतिया पुरा नोतमी इन्न मुतुकुडयक हिसट इहलिन दरागेन इन्नवा वगे पेनगोबे विहिदवागेन उन्वहन्सेट आरक्षा सलसुवा ए वगेमै हत्वेनि सतिये उन्वहन्से राजायतन किरिपालु रुकमुलदी तपस्सु बल्लुक विलंद सोहयुरम विलंद मीपिडु सहित दानीय पूजा करा मे सियलु सत सति विस्तर मे धातु गर्भे वटा पिलिमवलिन निर्माणी करला तियेनो ए वगेमै पिंगतुनि यदा बुदुरजानन वहन्से दमसक पैवतुन सूत्रे देशना करपु सिदुवीम पस्सक भिक्षुन वहन्सेला बनहन आकारे प्रतिमावलिन निर्माणे करला मे महासाय धातु गर्भे तुल पिहिटेवा ए वितरक नेमेई बद्धवग्गिय कुमारवरुन्गे पैविदिवीम उरुवेल काश्यप नदी काश्यप गया काश्यप आदी मे जटिलयन दमनय बिंबिसार रज्जुरो वेलवनारामी पूजा किरीम अग्रश्रावकयन वहन्सेला असू महाश्रावकयन वहन्सेलागे प्रतिमा निर्माणे करला मे महासाय धातु गर्भे तुल तंपत करा पिंगतुनि अपे बुदुरजानन वहन्से एदा किंबुल्वत्पुरेट वैडम करन गमन विसि दहसक रहतुं पिरिवरागेन किंबुल्वत्पुरेट वैडम करन गमन प्रतिमा वलिन निर्माणे करा ए वितरक नेमेई एदा महामाया देवियगे कुसिन लुम्बिनी साल्वानी बिहिवीम एदा एवितरक निमेई देवरम विहारे अनाथ पिंडिक सितुतुमा जेतवनारामी पूजा किरीम पनस हतर कोटिया कहवन वातुरला जेतवन पिंबीम बुद्ध सासनीट पूजा किरीम मे वगे यमा महा पेलहर पैं बुदुरजानन वहन्से अन्य तीर्थ के अन दमने करान यमा महा पेलहर पान आकारी मे सियल පිලිමවලින් නිර්මාණය කරලා ධාතු ගර්භය තුල පිහිටවලා තියෙනවා බලන්න අපිට හිතන්නවත් පුළුවන් ද කියලා මේ මහා සෑ ධාතු ගර්භය තුල මේ සියලු බුද්ධ චරිතේ සිදුවීම් වල ප්‍රතිමා වහන්සලා නිර්මාණය කරලා මහරහතන් වහන්සේලා ඒවා ඉහළ ඒ වගේම සතර කොන අහසේ ධාතු ගර්භය තුල හැම තැනම ඉරදීන් පිහිටවනවා
ඒ වගේමයි උන්වහන්සේ දෙව්ලොවට වැඩම කරලා තවුතිසා දෙව්ලොව ශක්‍ර දෙවියන්ගේ පණ්ඩු කම්බල සෛලාසනිය මත වැඩ සිටිමින් අභිධර්ම දේශනාව දේශනා කරන ආකාරය සංකස්ස පුරේට වැඩම කරපු ලෝක විවරණ මහා ප්‍රාතිහාරී ආයු සංස්කාර අතහැරීම මේ විදියට ධාතු බෙදා දීම පවා ද්‍රෝණ බමුණා ධාතුන් වහන්සේලා බෙදා දීම ශ්‍රී දේහය රන්දිනේ තැම්පත් කරලා ආදාහණී කරන ආකාරය මේ සියලු දේවල් ප්‍රතිමා වලින් නිර්මාණය කරලා මේ මහා චෛත්‍යයේ ධාතු ගර්භය තුල පිහිටවලා තියෙනවා පින්වතුනි මේ විදියට මේ ධාතු ගර්භය සකස් කරලා අවසන් වෙලා එදා අපේ බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුව ඇතුළු මේ මහරහතන් වහන්සේලා ඒ අයගේ ප්‍රතිමා ඒ වගේම බුදුරජාණන් වහන්සේ ද්‍රෝණ බමුණා මේ ධාතුන් වහන්සේලා රජවරුන්ට බෙදලා දෙන වෙස්සන්තර ජාතකයේ විශේෂයෙන් උන්වහන්සේ එදා හත් වාරයක් මහ පොළොව පවා කම්පා කරමින් දන් දීපු වෙස්සන්තර ජාතකයේ බොහෝ සිදුවීම් ප්‍රතිමා වලින් නිර්මාණය කරා ඒ වගේම උන්වහන්සේ බුද්ධගයා බෝධි මණ්ඩලයේ බුද්ධත්වයට පත්වෙද්දී දස බිම්බරක් මාර සේනාව පරාජයට පත් කරමින් උන්වහන්සේගේ පාරමී ධර්ම සිහි කරලා පොළොවට ශ්‍රී හස්තයේ තියලා අදිෂ්ඨාන කරන ආකාරය මේ සියල්ල ඉන්ද්‍රගුප්ත කියන මහරහතන් වහන්සේගේ උපදේශ පරිදි තමයි ධාතු ගර්භය දුටුගැමුණු රජුරෝ නිර්මාණ ශිල්පීන් ලවා නිර්මාණය කරවන්නේ පින්වතුනි මේ තොරතුරු අහගෙන ඉන්නකොට ඔබට පේනවා ඇති කොහොමද මේ තරම් ප්‍රතිමා විශාල ප්‍රමාණයක් බුද්ධ චරිතයේ මේ තරම් සිදුවීම් මේ ජාතක කතා බුද්ධ චරිතයේ තොරතුරු සත්සති මේ හැම දෙයක්ම මේ චෛත්‍යයේ අසූරියන් උසදිග පළල ඇති ධාතු ගර්භයක් තුල පිහිටවන්නේ මේ ප්‍රතිමා සියල්ල ඉන්ද්‍රගුප්ත මහරහතන් වහන්සේ ඇතුළු මහරහතන් වහන්සේලාගේ අදිෂ්ඨානෙන් දෙවියන්ගේ දේවානුභාව බලයෙන් ධාතු ගර්භයේ වටා බොහොම අලංකාරවත් අයුරින් පිහිටියා කියලා සඳහන් වෙනවා. මේ විදිහට ධාතු ගර්භයේ නිර්මාණය කරලා අවසන් වෙලා ඒ වගේම සතරවරන් දෙවියන් හතර දිනෙන් හතර පැත්තෙන් වන්දනා කරන ආකාරයත් ඒ වගේම මේ මහා සෑය වෙනුවෙන් පොළොවේ මතු වුණා ඉතාම දීප්තිය විහිදෙන අලංකාරවත් මාණික්ක රත්න හතරක් මේ මාණික්ක රත්න හතර ධාතු ගර්භයේ හතර කොන තැම්පත් කරා මුළු ධාතු ගර්භයේම ආලෝකමත් වෙලා ගියා මහරහතන් වහන්සේලා හතර කොන සිංහ තෙල් දාපු පහන් දැල්වලා අදිෂ්ඨාන කරා මේ මහා සෑ ධාතු ගර්භයේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා තැම්පත් වුණායින් පසුව අවුරුදු 5000ක් යනතෙක් මේ පහන් නොනිමේවා මේ සුවඳ නොමැකේවා මේ මල් පර නොවේවා කියලා ධාතු ගර්භයේ මල් පූජා කළ පහන් දැල්ලුවා මේ සියලු කටයුතු සූදානම් කරලා අවසන් වෙලා දැන් ඇසළ පෝයට දවස උදා වුණා දුටුගැමුණු රජතුමා මහා සංඝයා රැස් කළ දැනුම් දුන්නා ස්වාමීනි ධාතු ගර්භයේ සියලු වැඩ අවසానයි හෙට දවසේ උත්‍රසල නැගතින් ධාතුන් වහන්සේලා තැම්පත් කරන්න අවශ්‍යයි මේ මහා සෑයට නියමිත ධාතුන් වහන්සේලා ඔබ වහන්සේලා ලබා දෙන්න කියලා උන්වහන්සේලාට පැවරුවා. එදා මහරහතන් වහන්සේලා රැස් වෙලා සාකච්ඡා කරා කවුද මේ ධාතුන් වහන්සේලා අරගෙන ඉන්න සුදුසුම කෙනා. එදා ඊතන වැඩ හිටිය මහරහතන් වහන්සේලා අතර සෝනුත්තර මහරහතන් වහන්සේ අවුරුදු 16ක් වයස ඇති සාමණේර මහරහතන් වහන්සේ. හැබැයි බොහෝම ඍද්ධි බල සම්පන්න කෙනෙක්. ඒ විතරක් නෙමෙයි අපේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ එදා නන්දුත්තර මානවකයේ හැටියට දඹදිව හිටපු තරුණී එදා අපේ බුදුරජාණන් වහන්සේට මේ නන්දුත්තර මානවකයා තමන්ගේ නිවසට ආරාධනා කරා බුද්ධ ප්‍රමුඛ 500ක් සංඝයාට දානෙකට බුදුරජාණන් වහන්සේ මේ නන්දුත්තර මානවකයාගේ නිවසට දානෙට වැඩම කරලා දන් වළඳලා පිටත් වුණේ ගංගානම් ගඟ දිගේ නැවක තමයි තොටුපළෙන් පිටත් වෙන්නේ ගංගා තුනක් එකතු වෙන තැනක් ගංගා යමුනා අචිරවතී කියන ගංගා තුන එකතු වෙන තොටුපළෙන් මේ නැවේ පිටත් වෙලා යනකොට මේ ගංගානම් ගඟේ එක තැනක වතුර කැළතෙමින් යනවා භික්ෂුන් වහන්සේලා ඒ දිහා බලාගෙන ඉන්නකොට එතන වැඩ හිටිය බඩ්රජී කියන මහරහතන් වහන්සේ කියනවා ඔතන පිහිටලා තියෙන්නේ මීට බොහෝ කාලයකට පෙර
මම මහා ප්‍රනාද නමින් රජකම් කරන කාලේ මගේ රාජ ප්‍රාසාදයේ දා පොළවේ ගිලුණා. ඒ ප්‍රාසාදයේ තමයි කියව මේ ගංගා නංගඟ ඇතුලේ ඔය පිහිටලා එතන තමයි කියව මේ වතුර කැරකෙන. හැබැයි එතන වැඩ හිටිය පෘතග්ජන භික්ෂූන් වහන්සේලා මේ කතාව පිළිගන්නේ නැතුව බද්රජී මහරහතන් වහන්සේගේ මේ ප්‍රකාශය සැක කරා. බුදුරජාණන් වහන්සේ මේ සිතුවිල්ල දැකලා කියනවා බද්රජී බොහෝ පිරිසක් ඔබේ ප්‍රකාශය සැක කරනවා. ඒ නිසා ඔබ සංඝයාගේ සැකය දුරු කරන්න කාලයයි කියලා. බුදුරජාණන් වහන්සේට වන්දනා කරපු බද්රජී මහරහතන් වහන්සේ එතනදී අහසට පැන නැගලා අහසට වැඩම කරලා දෙව්ලොව සිළුමිණි සෑය කතකින් අරගෙන පහළට ඇවිල්ලා පෙන්නුවා. ඒ වගේම බඹලව සළුමිණි සෑය අනික් කතට අරගෙන අහසින් ඇවිල්ලා සියලු දෙනාට පේන සලස්සල අහසේ ආයමත් පිහිටෙව්වා. ඒ විතරක් නෙමේ ගංගානම් ගඟට ඉහළ අහසේ වැඩ සිටිමින් උන්වහන්සේ 이르ති බලයෙන් ගංගානම් ගඟේ ගිලිලා තියෙන පෙර මහා ප්‍රනාද නමින් රජකම් කරපු කාලේ තමන් රාජ්‍ය කරපු මේ සත්‍රුවරින් මැවිච්ච ප්‍රාසාදය අර වතුරෙන් උඩට මතු කරලා ගත්තා. මේ පෙළහර දැකලා එදා එතන හිටපු අර දානීයට ආරාධනා කරපු නන්දුත්තර මානවකයා සාදුකාර දීලා ප්‍රාර්ථනයක් කරා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මටත් අනාගතේ මේ දෙව්ලොව සිළුමිණි සෑය බඹලොව සළුමිණි සෑය මේ බද්රජී මහරහතන් වහන්සේ අහසින් අරගෙන ආ වගේ අනුන් සතුව තියෙන පූජනීය ධාතුන් වහන්සේලා රැගෙන එන්න ඒ තරම් 이르දි බල ශක්තියක් මට ලැබේවා කියලා ප්‍රාර්ථනයක් කරා. ඒ නන්දුත්තර මානවකයා එදා බුදුරජාණන් වහන්සේ විමසලා බැලුවා මේ නන්දුත්තර මානවකයාගේ මේ ප්‍රාර්ථනෙ ඉෂ්ට වෙනවද? බුදු ඇසින් දැක්කා අනාගතේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල බොහෝ කාලයක් ගිය තැන ලංකා භූමියේ දුටු ගැමුණු නම් රජ කෙනෙක් මහා සෑයක් කරවනවා. ඒ කාලේ වෙනකොට මේ නන්දුත්තර මානවකයා ලංකා භූමියේ ඉපදිලා පැවිදි වෙලා අවුරුදු 16ක් වගේ වයස එනකොට බොහෝම 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේ නමක් බවට පත් වෙලා සෝනුත්තර නමින් අර ප්‍රාර්ථනියේ තුල නාගලෝකයේ නාගයන් සතුව තියෙන ඩ්‍රෝණයක් 13 වහන්සේලා අරගෙන ඇවිල්ලා මේ මහා සෑයේ තැන්පත් කරවනෝ. ඔය සියල් අපේ බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් එදා දැකලා නන්දුත්තර මානවකයාට කියනවා, මානවකයේ ඔබේ ඔය ප්‍රාර්ථනාව ඉෂ්ට වෙන දවසක් එනවා. අනාගතයේ දුටු ගැමුණු රජ කෙනෙක් ලංකා භූමියේ මහා සෑයක් කරවපු වෙලාවක ඔබ නාගලෝකයේ තියෙන එදාට මාංජරික නාග භවනේ මහකෙල නා රජව සතුව පවතින මාගේ ඩ්‍රෝණයක් 13 වහන්සේලා රැගෙන ඇවිල්ලා ඒ මහා සෑය පිහිටවනවා. මේ කතාව 이르දි බල සම්පන්න මහරහතන් වහන්සේලා එදා මේ භූමියේ සාකච්ඡා කරලා සෝනුත්තර මහරහතන් වහන්සේට පැවරුවා, ඔබ නාගලෝකේ තියෙන 13 වහන්සේලා රැගෙන එන්න පෙරුම් පුරාගෙන ආපු කෙනෙක්. ඔබට බාරයි 13 වහන්සේලා රැගෙනීම. උන්වහන්සේ මේක පිළිගත්තා. ඇසල පොයේ දවස පසුවදා උදා වුණා. රජතුමා මුළු නගරේම දිව්‍ය පුරයක්සේ සැරසුවා. ධාතු තැන්පත් කරන දවසේ මේ නගරේ හැම තැනක්ම කෙසෙල් තොරන්, ගොක් තොරන්, මල් වලින් මේ නගරේම සරසලා පාරවල් වල සුදු වැලි අතුරනකොට සක්‍ර දෙවියන් විශ්වකර්ම දෙවියන්ට අණ කරා මේ ලංකා භූමියේම කඳු පර්වත සියල්ල බෙර ඇසක්සේ සමතලා වෙන විදිහට අදිෂ්ඨාන කරන්. හැබැයි ඒක දෙවියන්ට විතරයි පේන්නේ, මිනිස්සුන්ට පේන්නේ නැහැ. දෙව්බඹුන් අහසේ ඉඳන් බලනකොට දෙවියන්ට පේන්නේ මුළු ලංකා භූමියම බෙර ඇසක් වගේ සමතලා වෙලා. මේ චෛත්‍ය රාජානන් වහන්සේ පමණක් සුදෝ සුදුවට පිහිටලා පේනවා. ඒ වගේමයි එදා සක්‍ර දෙවියන්ගේ මේ ආරාධනේ මත විශ්වකර්ම දෙවියන් මහා සාගරයේ රළ අතුරුදහන් කරවලා. ඒ විතරක් නෙමෙයි මහා සාගරයෙන් පස්පියුම් මැව්වා කියනවා. එතකොට මහා සාගරයේ රළ අතුරුදහන් වෙලා මහා සාගරයෙන් පස්පියුම් පහළ වුණා. ඕලම්පක පත්ම කියන්නේ අහසෙන් පහළට එල්ලෙන මල්. දෙවිවරු අදිෂ්ඨාන කරා අහසේ සිට ඕලම්බක පත්ම පහලට එල්ලේවා. මේ මහා සෑය ධාතු නිදන් වෙන දවසේ මේ වගේ මහා ආශ්චර්යමත් දේවල් අහසි සිදු වුණා. දෙවියන්ගේ දේවානුභාවයත් මහරහතන් වහන්සේලාගේ 이르දි බලයත් සමග එදා රජතුමා පෙරහැරින් පිටත් වෙලා එනකොට
සෝනුත්තර මහරහතන් වහන්සේ උන්වහන්සේ සමාපත්තියට සමවැදිලා පොළොවෙන් කිමිදිලා මාංජරික කියන නාග භවණින් මතු වුණා. එදා මහා කෙල කියන මහා කාල කියලා හඳුන්වන මේ නාග රජුරු සෝනුත්තර මහරහතන් වහන්සේ වඩිනවා දැකලා බොහොම සද්ධාවෙන් පිළිගත්ත. වැන්දා පාදෝවණය කරා, ස්වාමිනි ඇයි මෙහි වැඩි? උන්වහන්සේ කියන රජතුමනි, ලංකා භූමියේ දුටුගැමුණු මහ රජතුමා මහා සෑයක් කරවල අද ධාතු නිදන් කරන්න කටයුතු සූදානම් කරලා ඔබ සතුව පවතිනවා බුද්ධ අදිෂ්ඨානයේ මත. ඒ මහා සෑයේ තැන්පත් වෙන ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා මේ ධාතු කරඬු අරගෙන යන්නයි කීවාවේ. ඒ වෙලාවේ බියෙන් තැතිගත් මහා කාල නාගරාජයා, අනේ අපේ ධාතුන් වහන්සේලා අරගෙන ගියොත් අපි කොච්චර සද්ධාවෙන්ද මේ නාගලෝකේ නාග පිරිස සුගතියක උපදින්න හිතාගෙන මේ ධාතුන්ට වන්දනාමාන කරන්නේ. ඒ නිසා මේ ධාතු කරඬුව කොහොම හරි හංගලා මේ ශ්‍රමණයන් වහන්සේට නොදී අරින්නට ඕන කියලා එතන හිටියා තමන්ගේ වාසුල දත්ත කියලා බෑනා කෙනෙක් වුණ නාගේ. ඔහු බොහොම බලසම්පන්න කෙනෙක්. ඔහුට ඇසෙන් ඉඟි කරා ඉක්මනට ධාතු කරඬු අරගෙන මෙතනින් පනින්න කියලා. වාසුල දත්ත කියන නාගයා ධාතු කරඬු අරගෙන ගිහිල්ලා මහා මේරු පර්වත පාමුල සම්පූර්ණයෙන්ම නාග පිරිසක් මවාගෙන කරඬුව කුසේ හංග ගත්තා. විශාල පෙන ගොබ ඇති නාග ශරීර මවාගෙන කරඬුව රැකගෙන ලක්ෂ ගණන් නාග පිරිස සමග මහා මේරු පර්වතයේ වෙලාගෙන කරඬුව හංගගෙන හිටියා. දැන් සෝනුත්තර මහරහතන් වහන්සේ ඉල්ලුවා ධාතුන් වහන්සේලා. එතකොට මහකෙල නාගයා දන්නවා දැන් ධාතුන් වහන්සේලා හංගලා. කිව්වා, ස්වාමිනී ඔබ වහන්සිට වැරදිලා, අපි ළඟ ධාතුන් වහන්සේලා නැහැ, තියෙනවා නම් අරගෙන යන්න කිව්වා. එතකොට උන්වහන්සේ කියනවා, එහෙමනම් මං තියෙන තැනින් ගන්නද කියලා ඇහුවා. ඒකනේ ස්වාමිනී ඔබ වහන්සිට එක සැරයක් කිව්වේ, අපි ළඟ ඒ ධාතුන් වහන්සේලා නැහැ, ඔබ වහන්සේට වැරදිලා, තියෙනවා නම් ගන්නයි කිව්වා. දැන් ඔන්න දෙවෙනි වතාවේ තවසරිය ලැබුණා. තුන්වෙනි වතාවේ ආයෙමත් ඇහුවා, එහෙමනම් නා රජතුමනි මන් තියෙන තැනින් ගන්නද? ඉතින් ගන්න ස්වාමීනි, අපි ළඟ නෑ කිව්වා. ඒ මොහොතේම ඉරුදිමේ අතක් මවලා අර වාසුල දත්ත නාගයා ගිලගෙන හිටිය කරඬුව කුස තත යවලා ඔහුටත් නොදැනින්න ඉරුදියෙන් ගත්තා. ඒ තරම් මහා ඉරුදි බල සම්පන්න කෙනෙක්. මේ විදිහට තමයි සෝනුත්තර මහරහතන් වහන්සේ මාංජරික නාග භවනට ගිහිල්ලා මේ නාගයන් සතුව තිබ්බ ඩ්‍රෝනයක් ධාතු කරඬු අරගෙන ඇවිල්ලා මේ භූමියෙන් අහසට පැන නගිනකොට සත්ව දෙවියන්ගේ මතුවෙච්ච තැන සත්‍රුවණින් ධාතු මණ්ඩපයක් මවනවා විශ්වකර්ම දෙවියන් ලවා. ඒ ධාතු මණ්ඩපයේ මත මේ මහා සෑයේ ධාතු ගර්භයේ ධාතු තැම්පත් වෙනකන් ද්‍රෝණයක් ධාතු කරඬුව තැම්පත් කරනවා. එදා ඊට ඉහලින් අහසේ චට්‍ර දරාගෙන මුතුකුඩ දරාගෙන ඉන්නේ මහා බ්‍රහ්ම දෙවියන් ආදී දෙවිවරු පංචසික දෙවියන් ධාතු කරඬුවට වීණා වයමින් දිව්‍යමේ පූජාවන් පැවැත්තුවා. සක්‍ර දෙවියන් දෙව්පිරිස් පිරිවරා ජයතුරා සකපිමිමින් පූජා පවත්වන අතරතුර හැබැයි නාගයෝ දැනගත් අනේ අපේ කරඬුව. ටික වෙලාවකින් බලනකොට වාසුල දත්ත නාගයාගේ කුසේ කරඬුව නැහැ. නාගයෝ විලාප නගමින් මේ මහමෙවුනා උයනෙන් මතුවෙලා මහා විහාරේ මහරහතන් වහන්සේලා ඉදිරියේ හඬා වැළපුණා. අනේ ඇයි අපිට ධාතුන් වහන්සේලා නොදෙන්නේ? ඇයි අපේ ධාතු කරඬුව සොරාගත්තේ? අපි කොච්චර සද්ධාවෙන්ද මේ ධාතුන් වහන්සේලාට වැඳුම් පිදුම් කරන්නේ? එහෙම කියද්දී නාගයන්ටත් ඉතාම ස්වල්ප ධාතුන් වහන්සේලා ප්‍රමාණයක් එයින් අරගෙන ධාතු කරඬුවක තියලා නාගයන්ට ආයිමත් ලබා දුන්නා. නාග ලෝකෙට ගිහිලා වැඳුම් පිදුම් කරන්න එයින් සතුටට පත් වෙච්ච නා පිරිසේ ධාතුන් වහන්සේලා අරගෙන ගිහිලා නාග ලෝකෙ තැන්පත් කරලා නාග ලෝකෙ තියෙන මල් වර්ග, සුවඳ වර්ග, රන් රිදී, මුතුමැණි කරගෙන නාගයන් ආව මේ ධාතුන් වහන්සේලාට මහා සෑය පූජා පවත්වන්න. මේ විදිහට දෙව් බඹ නා සියලු දෙනා එකතු වෙලා දුටුගැමුණු රජතුමා, මහරහතන් වහන්සේලා, රහත් භික්ෂුණීන් වහන්සේලා, භික්ෂු භික්ෂුණී, උපාසක උපාසිකා කියන සිව්වනක් පිරිස එකතු වෙලා මේ මහා සෑයේ ධාතු ගර්භයේ තුල එදා ධාතුන් වහන්සේලා තැන්පත් කරන දවසේ රජුරුවන්ගේ හිස මත කරඬුව තබලා
මහරහතන් වහන්සේලා පෙරහැරින් වැඩම කරලා මේ සෑමලුවේ පස් පොලක මහරහතන් වහන්සේලා රැඳී ඉඳලා පිරිත් සජ්ජහායනා කරන්න පටන් ගත්තා. එදා රජතුමා කරඬුව හිස මත දරාගෙන චෛත්‍ය වටා දක්ෂිනා ඍතව ප්‍රදක්ෂිනා කරලා නැගෙන හිරෙන් ධාතු ගර්භයේ තුලට ඇතුල් වෙලා මේ ධාතු ගර්භයේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු ස්වරූපේ පරිනිර්වාණ මංචකයේ මත ධාතු කරඬුව තැම්පත් කරන සූදානම් වෙද්දිම රජතුමාගේ හිසෙන් අහසට පැන නැග්ග කරඬුව. හරිම ආශ්චර්යයක්, එදා මේ භූමියේ හිටපු සියලු දෙනා දකින්නේ ධාතු කරඬුව අහසේ විවර වෙලා ද්‍රෝණයක් ධාතුන් වහන්සේලාගෙන් අහසේ බුදුරජාණන් වහන්සේගේ බුදුරුව ඒ අයුරින්ම මේ මහා සෑයට අහසේ මැවෙනවා. එදා බුදුරජාණන් වහන්සේට පමනක් කළ හැකි අසිරිමත්ම ප්‍රාතිහාරය වන යමා මහ පෙළහර පෑම ද්‍රෝණයක් ධාතුන් වහන්සේලාගෙන් මැවෙන බුදුරුවේ බුදු සිරුරෙන් ගිනි දැල් විහිදෙමින් ජල දහරාවන් විහිදෙමින් යමා මහ පෙළහර පාන්නට යෙදුණා. එදා බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා ගන්ධබ්බ රුක්ක මූලයේ අසලින් අහසට පැන නැගලා අන්‍ය තීර්ථකයන්ගේ මානි දුරු කරන්න යමා මහ පෙළහර පෑවා. ශාක්‍ය වංශිකයන්ගේ මානි දුරු කරන්න නීග්‍රෝධාරාමෙන් අහසට පැන නැගලා යමා මහ පෙළහර පෑවා. බුදු වෙලා පළවෙනි සතිය අවසානයේ දෙව්බඹුන්ගේ සැක දුරු කරන්න යමා මහ පෙළහර පෑවා. පාටික සමාගමේදී යමා මහ පෙළහර පෑවා. ඒ ආකාරයෙන්ම මේ රුවන්වැලි මහා සෑයට ඉහළ අහසේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා බුදුරුව මවාගෙන යමා මහ පෙළහර පාදි සියලු දෙනා සාදුකාර දෙමින් මේ මහා ප්‍රාතිහාරි දැක බලා ගත්තා. එදා සද්ධාව මුල් කරගෙන හිත එකඟ කරගත්ත බොහෝ පිරිසක් මාර්ගඵල ලැබුවා. එදා රජතුමා බිම වැතිරිලා සාදුකාර දෙමින් මේ පෙළහර පාන ධාතුන් වහන්සේලාට වන්දනා කරද්දී යමා මහ පෙළහර පාපු ධාතුන් වහන්සේලා ද්‍රෝණී මායමත් කරඬුවේ පෙර පරිදිම පිහිටලා රජතුමාගේ හිස මත පිහිටියා. එදා ඉන්ද්‍රගුප්ත මහරහතන් වහන්සේ රජතුමාට දැනුම් දුන්න රජතුමනි මේ ධාතුන් වහන්සේලා මේ පිරිනිවන් මංචකයේ තුල අතුරන්න. හැබැයි අදිෂ්ඨාන කරමු බුදුරජාණන් වහන්සේගේ මේ ධාතුන් වහන්සේලා වසර 5000ක් යනතෙක් ධාතු පරිනිර්වාණි වනතෙක් මේ ධාතු ගර්භයටවත් ධාතුන් වහන්සේලාටවත් මාරයාටවත් කිසිම සෙලවීමක්වත් කරන්න බැරි වේවා කියලා අදිෂ්ඨාන කරන්. එතෙක් මේ පහන් නොනිමේවා මල්පර නොවේවා කියලා රහතුන් යලිත් අර පහන් දැල්වලා මල් පූජා කළ අදිෂ්ඨාන කරද්දී වසවර්ති මාරයා මාර සේනාවත් එක්ක අහසේ බලාගෙන ඉන්නවා මේක වළක්වන්න. ඉන්ද්‍රගුප්ත මහරහතන් වහන්සේ මේ සක්වලට ඉහලින් ඉර්ධියෙන් ලෝහමය ආවරණයක් මැව්වා කියනවා මාර බලවේගේ මැඩලන්. බලන්න මොනතරම් ප්‍රාතිහාරයන් සහිතවද මේ ධාතු ගර්භයේ ධාතු තැම්පත් කරන්. මේ විදියට ද්‍රෝණයක් ධාතුන් වහන්සේලාට අදිෂ්ඨාන කරනකොට බුදුරජාණන් වහන්සේගේ බුදුරුව මැවිලා පිරිනිවන් පාපු ස්වරූපෙම්ම පිරිනිවන් මංචකයේ තුල ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ඉදා වැඩ සිටියා. ධාතුන් වහන්සේලා වැඩ සිටිනවත් සමගම ධාතු ගර්භයේ දසදහසක් ලෝක ධාතුවම ආලෝකමත් වුණා. මහ පොළොව කම්පාවට පත් වුණා. එදා මහරහතන් වහන්සේලා අදිෂ්ඨාන කරා මේ සෑය වටා ඉඳිමින් පිරිත් කියපු සියලු මහරහතන් වහන්සේලා ඇතුළු ඉන්ද්‍රගුප්ත මහරහතන් වහන්සේ අදිෂ්ඨානයක් කරා අර පාෂාණ පතුරු සියල්ල පෙට්ටියක් මෙන් එකට පිහිටලා එකම සිදුරක්වත් නැතුව සිදුරු සහිතව පිහිටාවා කියලා අදිෂ්ඨාන කරනකොටම ධාතු ගර්භයේ සිදුරු සියල්ල මහරහතන් වහන්සේලාගේ ඉරිදි බලයෙන් වැසී ගියා. ඊට පස්සේ රජතුමා මේ සෑයේ ධාතු ගර්භය බුම්බුලාකාර ආකාරයට ධාතු ගර්භයේ වැහෙන විදිහට නිර්මාණය කරලා තමයි හතරැස් කොටුව කොත් කැරැල්ල ආදිය නිර්මාණය කරලා මේ මහා සෑය බුද්ධ ශාසනයට දායාද කරන්නේ. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 2500 ගාණක් ගත වුණත් මේ මහා සෑය අදටත් ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න වාසේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා දෙව් බමුණුගේ වන්දනා ලැබමින් වැඩ සිටිනවා.
එදා මේ 13 වහන්සේලා පෙළහර පාදි දුටුගැමුණු රජතුමා මුළු ලංකා රාජ්‍යෙම 13 වහන්සේලාට පූජා කරා. මහා සෑය මංගල උළු තියෙන දවසේ මුළු ලංකා රාජ්‍යෙම 13 වහන්සේලාට මේ සෑයට පූජා කරා. දුටුගැමුණු රජතුමා පමණක් හත් වාරයක් මහා සෑයට මුළු ලංකා රාජ්‍යෙම පූජා කරලා තියෙනවා. ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේට දේවානම්පියතිස්ස රජුරු ඇතුළු බොහෝ රජවරු මේ ලංකා රාජ්‍යෙම පූජා කර අතීත රජවරු. එතකොට අපිට පේනවා අපි මේ ජීවත් වෙන්නේ බුදුරජාණන් වහන්සේට බුද්ධ ශාසනයට ජය ශ්‍රී මහා බෝධියට රුවන්වැලි මහා සෑයට පූජා කරපු රටක බුදු කෙනෙක් වෙනුවෙන් පූජා ලබන භූමියකයි අපි සියලු දෙනා මේ ජීවත් වෙන්නේ. පින්තුනි මේ චෛත්‍ය රාජානන් වහන්සේ තව වසර 2400 ගණනක් යනතෙක් මාරයාට වස් සොලවන්න බැරුව දෙව් බඹුන්ගේ වන්දනා ලබමින් වැඩ සිටිනවා. සමහර කාලවලට අන්නේ තීර්ථකයෝ බලවත් වෙලා අපි දන්නවා පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි යුග ගෙවිලා යනකොට මේ මහා සෑයේ පිට මේ අත්තිවාරම් කඩාගෙන වැටුණත් ධාතු ගර්භයේ සෙලවෙන්නේ නැහැ. ධාතු ගර්භයට හානියක් කරන්න පුළුවන්කමක් නැහැ. ආයෙමත් මේ අවුරුදු 100ක් 150ක් යනකොට මේ මහා සෑය ආයෙමත් පෙර තිබූ පරිදිම නිර්මාණය වුණා. දැන් බලන්න මේ සෑ මළුව වැලි මළුව නිර්මාණය මෙවින් වර්තමානයේ ආයෙමත් මහා සෑය පූජනීයත්වෙන් ආයෙමත් බැබලිලා එනවා. මේ මහා සෑය තව වසර 2400 ගණනක් යනතෙක් දෙව් බමුණන්ගේ වන්දනා ලබලා අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 5000ක් වෙන වෙසක් පුන් පොහෝ දවසේ ද්‍රෝණියක් ධාතුන් වහන්සේලා සෑ ගර්භයෙන් අහසට පැන නැගලා ආයෙමත් බුදුරුව මවාගෙන යමාමහ පෙළහර පානවා. එහෙම පෙළහර පාලා ධාතු ද්‍රෝණියම අහසින් බුද්ධගයා වජිරාසනීයට වඩිනකොට ධාතු ගර්භේ හතර කුණ පහන් හතරම නිවිලා යනවා. ඒ ධාතු ද්‍රෝණියම අහසින් වැඩම කරද්දී බුද්ධගයා වජිරාසනීයට ඉහළ අහසි ද්‍රෝණයක් ධාතුන් වහන්සේලාගේ මැවෙන බුදුරුවට ලලාට ධාතුන් වහන්සේ අහසින් වැඩම කරලා නලල් තලයේ පිහිටනවා. අකු ධාතුන් වහන්සේලා අහසින් වැඩම කරලා උරහිස් මත පිහිටි තැන පිහිටනවා. සතර දළදා වහන්සේලා ශ්‍රී මුඛේ පිහිටි තැන පිහිටනවා. බිඳී ගිය අනෙක් සියලු ධාතුන් වහන්සේලා ද්‍රෝණ 8ක් ධාතුන් වහන්සේලා දෙව්ලොව බඹලොව නාලොව ලෝකෙ කොහේ තිබුණත් බුද්ධ අධිෂ්ඨානයේ මත සියලු සර්වඥ ධාතුන් වහන්සේලා එකට එකතු වෙලා බුද්ධගයා වජිරාසනීයට ඉහළ අහසේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල අවුරුදු 5000ක් වෙන වෙසක් පුන් පොහෝ දවසේ බුදුරුව මවාගෙන ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා පමණක් නොව ද්‍රෝණ 8කින්ම මැවෙන සියලු බුදු සිරුරේම ධාතුන් වහන්සේලා එකතු වෙලා ආයිමත් යමාමහ පෙළහර පානවා. එදාට දෙව් බමුණ බුද්ධගයා වජිරාසනීයට ඉහළ අහසේ ඉඳන් මදාරා මල්ලිසිමින් පූජා පවත්වනවා. බොහෝ දෙව් බමුණ හඬා වැළපෙනවා. අනේ අපිට වන්දනා කරන්න ඉතිරි වෙච්ච සියලු ධාතුන් වහන්සේලා දැන් පිරිනිවන් පාන්නයි යන්නේ. එදා ද්‍රෝණ 8කින් යුත් බුදුරු අහසේ මේ ධාතු පරිනිර්වාණයට පෙර යමාමහ පෙළහර පාද්දී වජිරාසනී පොළොවෙන් අහසට පැන නගිනවා. ඒ වජිරාසනේ මත බුදුරුව වැඩ සිටිනවා. සමගම විශාල ගිනි ජාලාවක් බුදුරුවෙන් හටගෙන අහසේම ගිනි ජාලාවෙන් සුළු මොහොතක් තුල අර බුදුරුව දැවිලා අතුරුදහන් වෙලා යනවා. ධාතුන් වහන්සේලා ඩ්‍රෝන් අටම අහසේ අලුවත් දැලිවත් දූවිලිවත් නැතුව අතුරුදහන් වෙලා යනවා. සමගම වජිරාසනේ ආයමත් පොළොව ඇතුළට පිහිටනවා. ඕක තමයි ධාතු පරිනිර්වාණි හැටියට අටුවාවල ඇතැම් ධර්ම ග්‍රන්ථවල සඳහන් වෙන්නේ. පින්වතුනි හැම බුදු කෙනෙක්ගේම ජීවිතයේ පිරිනිවන් පෑම් තුනක් ගැන දේශනාවල එනවා. එක පිරිනිවන් පෑමක් තමයි ක්ලේශ පරිනිර්වාණි. බුද්ධගයා වජිරාසන පුණ්‍ය භූමිය මතදී ලෝතුරා සම්බුද්ධත්වයට පත්වීම කෙලෙසුන්ගෙන් පිරිනිවන් පෑම. අපි ඒකට කියනවා සෝපාදිශේෂ පරිනිර්වාණි. ඊළඟට බුදුරජාණන් වහන්සේ සම්බුදු කෘත්‍ය අවසන් කරලා මල්ල රජදරුවන්ගේ උපවර්තන සාල වනෝද්‍යානි පිරිනිවන් පෑවා. ඒ තමයි අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පෑම. එතකොට සෝපාදිශේෂ පරිනිර්වාණය,
අනුපාදිශේෂ පරිනිර්වාණි දැන් සිදු වෙලා අවසానයි. හැබැයි ධාතු පරිනිර්වාණයට තව කල් තියෙනවා. තව අවුරුදු 2400 ගණනක් යනතේ දෙව් බමුණගේ වන්දනා ලැබමින් මේ මහා සෑය වගේම ලක්දිව පුරා චෛත්‍ය රාජානන් වහන්සේලා තුල බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා වැඩ සිටිනවා. මේ විදිහට දෙව්ලොව බඹලොව නාලොව මනුලොව තියෙන සියලු ධාතුන් වහන්සේලා එකට එකතු වෙලා බුදුරුව මවාගෙන පෙළහර පාලා ධාතු පරිනිර්වාණි සිදු වුණාට පස්සේ තමයි බුද්ධ අදිෂ්ඨාන ලෝකෙන් අවසන් වෙන්නේ. එතනින් පස්සේ මිනිස්සුන්ගේ ආයුෂ පිරිහිලා මෘග සංඥා පහළ වෙලා අන්තක්කල්ප විනාශයක් සිදු වෙනවා. ඒ ඉතුරු වෙන අයගෙන් තමයි ආයුෂ වැඩි වෙලා වැඩි වෙලා ආයෙමත් මහා භද්‍රකල්පේ පස්වෙනි අන්තක්කල්පේ අසංකේයයට වැඩි වෙච්ච ආයුෂ අඩු වෙලා 80,000ට අඩු වෙනකොට මෛත්‍රී බෝසතාණන් වහන්සේ දෙව්ලොවින් මනුලොවට ඇවිල්ලා පහළ වෙනවා. අන්නේ කාලේ තමයි අනාගතයේ ආයෙමත් මෛත්‍රී බුද්ධ ශාසනයක් පහළ වෙන කාලේ. ඒ නිසා පින්වතුනි අපි මේ ඉන්නේ බුදු කෙනෙක්ගේ බුද්ධ ශාසනයක් තුල, ධාතුන් වහන්සේලා බුද්ධ අදිෂ්ඨානෙන් වැඩ ඉන්න කාලයක් තුල. ඒ නිසා තමයි අද ලක්ෂ සංඛ්‍යාත පිරිසක් මොනතරම් සද්ධාවෙන්ද අපි net මාධ්‍ය ඔස්සේ දැනුම් දුන්නා. ඔබ පුළුවන් තරම් මේ මහා පෘථුවියේ වැවෙන මල් වර්ග අරගෙන ඉන්න. අද අපිට හිතා ගන්න බැරි මල් ප්‍රමාණයක් නුවරඑළිය, බදුල්ල, බණ්ඩාරවිල ප්‍රදේශවල සදහැවතුන් ලබා දුන්නා. ඒ වගේම බොහෝ පිරිසක් මල් අරගෙන දුන්නා. අද මේ මහා සෑය කෝටි ගණනක් සුවඳ මලින් පූජාවට පත් කරලා අටවිසි බුද්ධ ප්‍රතිමා වහන්සේලා තැන්පත් කරලා සෑ වර්ණා ධර්ම දේශනා වගේම ධාතු ගර්භ වර්ණාව තුලින් මේ මහා සෑයේ ධාතු ගර්භය ඔබට සිහි කර කර හිතේ මවාගෙන වන්දනා කරන්න පුළුවන්කම ලැබෙනවා. මේ දිනවල මම මේ පොත්පත් කියවලා කියවලා ධාතු ගර්භයේ ගැන තව මහා විස්තර ගොඩක් තියෙනවා. පින්වතුනි අපිට මේ මහා සෑය දේශ බලාගෙන දැස් පියාගෙන හරි මේ ධාතු ගර්භයට අපි සියලු දෙනා වන්දනා කරමු. මේ මහා අසිරිමත් ධාතු ගර්භයට ද්‍රෝණයක් ධාතුන් වහන්සේලාට අපගේ නමස්කාරයම වේවා. සාදු සාදු සාදු. සියලු දෙවියෝ සාදුකාර දිදී මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම ඔබ නමින් මිය පරලොව ගිය සියලු ඥාතීන් සාදුකාර දෙමින් මේ පින් අනුමෝදන් වෙත්වා.